අයිබෝවන්. හෙට රට යන අත අද දවසේත් ආරම්භ කරන්නයි අපේ මේ සූදානම. අපේ රට හෙට යා යුතු අත පිළිබඳව අද දවසේදී අපි කරන කතා බහ හෙට රට යන අත. හිතවතුනි ඔබ හොඳින්ම දන්නවා මේ මොහොතේ අපි හැමෝටම බොහොම ආසන්නතම ප්‍රශ්න ගැටලුත් එක්ක අපේ රට බොහොම තීරණාත්මක තැනක තියෙන්නේ. ඔබ මොන පක්ෂයකට ඡන්දෙ දුන්නත් ඔබ මොන දේශපාලන ධාරාවක් දේශපාලන ව්‍යාපාරයක් දේශපාලන මතවාදයක් සමග සිටියත් පක්ෂ ભેදයකින් තොරව මේ මොහොතේ අප අත්විඳින අත්දකින බරපතල ගැටලු කිහිපයක් අපේ රට අපේ සමාජය අපේ ඉදිරියේ තිබෙනවා. අද දවසේත් අපි හෙට රට යන අතින් ඒ ගැන සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ප්‍රශ්න විසඳන්න පොදුවේ දේශපාලඥයන් දේශපාලනය පිළිබඳ යම් විවේචනයකුත් මේ මොහොතේ ගොඩනැගෙමින් තිබෙනවා. ඒ නිසාම අද දවසේ අපි හෙට රට යන අතින් කල්පනා කරනවා මේ පාර්ශව දෙකම නියෝජනය කරන විශේෂිත ආරාධිතයන් කිහිප දෙනෙකුට අද අපේ සාකච්ඡාවට ආරාධනා කරන්න. ඒ කියන්නේ එක පැත්තකින් මේ ප්‍රශ්න ගැටලු හොඳටම දැනෙන කට්ටිය. ඒ තමයි අපේ කාන්තාව. අවසානයේ ඔවුන්ට මේ ප්‍රශ්න ගැටලු ටික බොහොම දැඩි විදියට ඔවුන් ඉලක්කගත වෙනවා. ඒ වගේම මේ දේශපාලන ධාරාව නියෝජනය කරන කාන්තාවන් කිහිප දෙනෙකුට දවස් අපි හෙට රට යන අතින් ආරාධනා කරේ. කියන්නේ අර මා මුලින් සඳහන් කරපු පාර්ශව දෙකම ඉතාමත් බරපතල විදියට නියෝජනය කරන නියෝජිතවරියන් තිදෙනෙකුට අද දවසේ අපි ආරාධනා කරා අපේ සංවාදයට. ඔබට මතකයි අපි මීට පෙරත් මේ දේශපාලන ක්ෂේත්‍රයේ දේශපාලන නියෝජ්‍යයන් සමග සාකච්ඡාවට කිහිපයක් සිදු කරා හෙට රට යන අතින් විශේෂයෙන්ම මේ මොහොතේ රටේ ප්‍රශ්න පිළිබඳව ඒ සාකච්ඡාවේ තවත් ඉදිරි පියවරක් විදිහට තමයි අද දවසේ අපි මේ සාකච්ඡාව මෙහෙවන්න සූදානම් වෙන්නේ. හොඳ අපි හඳුනාගමු අද දවසේ අපේ ආරාධිතයන්. අද දවසේ අපේ ගරු සභාපතිතුමා TNL සභාපති ශාන් වික්‍රමසිංහ මහත්මයා වෙනදා වගේම අපිත් එක්ක එකතු වෙනවා අපේ මේ සාකච්ඡාවට. ගරු සභාපතිතුමනි ආයුබෝවන් කියලා ගෞරවයෙන් පිළිගන්න ඔබතුමාව. ඒ වගේම අපේ අධ්‍යක්ෂතුමා TNL අධ්‍යක්ෂ නීතිඥ සුදත් ජයසුන්දර මහත්මයා තදත් අපිත් සමග සම්බන්ධ වෙනවා. අධ්‍යක්ෂතුමනි ආයුබෝවන් කියලා පිළිගන්න ඔබතුමාව. ඒ වගේම අද දවසේ අපි හෙට රට යන අත වෙත ආරාධනා කරපු අපේ විශේෂිත නියෝජිතවරියන් තිදෙනාව අපි හඳුනා ගමු. මුලින්ම හෝමාගම ප්‍රාදේශීය සභාවේ සමගි ජන බලවේග මන්ත්‍රීණී නීතිඥ ඉනෝකා හෙට්ටිආරච්චි මහත්මිය ආයුබෝවන් කියලා ඔබතුමිය පිළිගන්නවා. ඒ වගේම අපි ආරාධනා කරා මොරටුව මහනගර සභාවේ එක්සත් ජාතික පක්ෂ නාගරික මන්ත්‍රීණී මසීනා බක්කර් මහත්මියට ඔබතුමියවත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඒ වගේම අපි ආරාධනා කරා සීතාවක ප්‍රාදේශීය සභාවේ එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීණී කුමුදිනී ජයවර්ධන මහත්මියටත් ඔබතුමියවත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. හොඳයි. අපි ගොඩනගමු හොඳ සංවාදයක්. අපි කතා කරමු මේ මොහොතේ අපේ රටේ ප්‍රශ්නය ගැන. මොකක්ද මේකට හේතුව? මොකක්ද මේ ප්‍රශ්නේ විශේෂයෙන්ම මේ ප්‍රශ්නයෙන් අපි ගොඩ එන්නේ කොහොමද? ඒක තමයි සාමාන්‍ය ජනතාව විදියට ඔබට මට මේ මොහොතේ බරපතලවම දැනෙන ගැටලුව. අපි කතා කරමු මේකට උත්තරේ මොකක්ද? ගරු සභාපතිතුමනි වෙනද වගේම මා කැමති ඔබතුමාගෙන් ආරම්භ කරන්න දවසෙත් අපේ සාකච්ඡාව. බොහෝ දේවල් සිදු වෙමින් තිබෙනවා. සිදු වෙනවා කියලා කිව්වට සමහර දේවල් සිදු වෙන්නේත් නැහැ ඒ විදිහටම. තාමත් අපේ ප්‍රශ්න ටික ඒ විදිහටම ඉස්සරහට යනවා. තවදුරටත් මේ ප්‍රශ්නත් එක්ක කොච්චර අපි ඉස්සරහට යන්න පුළුවන්ද කියන ලොකු ගැටලුවක් අපි ඉස්සරහා තියෙනවා. අපි මොන වගේ තැනකින්ද සභාපතිතුමනි පටන් ගන්න අපේ සාකච්ඡාව? දැන් බෙහෙත් ගන්න අමාරුයි. 11000 තිබිච්ච බෙහෙත් ටික දැන් 12500යි. ඒකෙන් මේක අර ඉන්සුලින් ඉන්ජෙක්ෂන් 1400 තිබිච්ච එක 2800යි. ඔන්න මුන්තෙල් නෑ. ගෑස් නෑ. බෙහෙත් සමට ඒ ගන්නවත් නැහැ. නෑ. ඔව්. ඉතින් මොකද්ද කරන්නේ? ළමයින්ට දෙන්නේ මොනවද කන්න? කොහෙට දෙන්නේ මොනවද? ඉතින් මේක හැමදාම යන්නේ එක විදියකටනේ. දාද කියනවා මේක හෙට සෙටල් කරනවා කියලා. ඒක වෙන්නේ නැහනේ. හෙට වෙන මොකක් හරි බොරුවක් ඇදලා කරනවා. ඉතින් මහජනයාට ඉතින් ඉවසගෙන ඉන්න ඉවසීමේ තියෙන ගානක්. එදායින් පස්සේ මොනවද වෙන්නේ? මොකද මේක ඉවරන තැනකට එන්නේ නැහනේ. ඒකයි. මිනිස්සු සවත්වන අවසානයේ ඉඳලා ඉවසලා මේ සියලු දත්තු යන්නේ අන්තිමට පාරට බහිනවා එළියට බහිනවා.
දැන් ඔබතුමත් කියන විදිහටම සමාජයේ සියලු සමාජ ස්තරයන්ට නේ ඉහළ සිට පහළට හැමෝටම මේ ප්‍රශ්නේ බොහොම දරුණුවටම දැනෙනවා. ඒත් එහෙම තියෙද්දි අදටත් අපිට මේකයි උත්තරය කියන්න පුළුවන් උත්තරයක් එන්නේ නැහැ නේ. මොකක්ද ඒකට හේතුව ඇත්තටම? ඒ මිනිස්සුන්ට මේක තේරෙන්නේ නැද්ද? එහෙම නැත්නම් උත්තරයක් නැද්ද? ඒ මිනිස්සුන්ට විශ්වාස කරන්න බැරි පුළුවන් උත්තරයක් කොහෙන් එන්නේ නැත්තේ? තේරෙනවා. නමුත් මේක දවසෙන් දවස දික් කරන්න හදන්නේ. ඉන්න ප්‍රතිමාව. ඒකින්ද මොන හරි එකක් කියලා කරනවා. කියන ඔහොම ගිහිල්ලා වැඩේ හරියයි කියලා වගේ අදහසකද එහෙම? එහෙමත් කියනවා ඇති. මෙච්චර කල් වුණා වගේ. දැන් අද දවස් 25ක් තියෙද? ඉතින් හිතනවා ඉතින් තව දවස් ටිකක් ගියොත් හරි කියලා. ඔකයි වෙන්නේ. හොඳ අපි කතා කරමු මෙතුමියන්ලාට විශේෂ අදහස් ඇති මේ සම්බන්ධයෙන් අපි අහමු මෙතුමියන්ලාගේ මොකක්ද මේකට තියෙන උත්තරය සහ මොකක්ද මේ රට යන අත සම්බන්ධයෙන් ඔවුන් දරන ස්ථාවරය කියලා අධ්‍යක්ෂතුමනි. දැන් හිතමු නේ දැවන්ත හර්තාල් ව්‍යාපාරයක් ඊට ආසන්න පාටක් යනවා ඒකද මම හිතුවේ එහෙම නැදගෙන එන්න කියලා. පෙරහුරුවක්. මොකද වෙන්නේ? චාමකන්ත සභාපතිතුමා කියපු තැන ඉඳන් පටන් ගන්නවා මමත්. මොකද අද වෙනකොට ඊයේ මට සංචාරක ව්‍යාපාරයේ ඉන්න දෙන්නේ තුන්දෙනෙක් විතර මට කතා කරා. කතා කරලා කිව්වේ ඔලු උස්සන්නවත් බැරි තත්වයකට ඇවිල්ලා තියෙන්නේ කියලා දැන් වෙනකොට රට. එකක් ගුවන් යානා ගත්තොත් එහෙම දල වශයෙන් අපිට ලක්ෂ 4ක් විතර මාසෙකට එනවා එන ක්‍රමය මේ එන විදිහක් නෙ තිබ්බේ දිගටම. දැන් මේ ලක්ෂ 4 කියන එක දැන් ඒක එහෙමම කඩා වැටලා. ඒකට උදාහරණයක් හැටියට තමයි කිව්වේ. දැන් ගත්තොත් එහෙම දවසකට ලක්ෂ 4ක් කියලා කියමු 14කට ආසන්න හෝ 4කට වැඩි වෙන ගාන. 4ක් හැටියට අපි ගත්තොත් දල වශයෙන් දැන් එතනදී තියෙනවා ආසන 13000ක් විතර දවසකට ඒ ෆ්ලයිට් එන ගාන හැටියට ගත්තොත් එහෙම දවසකට 13000ක් විතර එන්න ඕන ලංකාවට. 13000ක් විතර. අද වෙනකොට එන්නේ ඒ ෆ්ලයිට්ස් වල 7700ක් විතර කවුරුත් නැහැලු සීට්ස් වල. ඒ කියන්නේ ඒ ආසන එහෙම තිබ්බට ඒ ආසන වල කවුරුත් ප්‍රයෝජනයක් නැහැ. ආසන වල කවුරුත් නැහැ. එතකොට ඒ කියන්නේ 70ක් 60ක් ප්‍රමාණය 60ක් 70ක් අතර ප්‍රමාණයක් අද විදේශිකයන් ලංකාවට එන්නේ නැහැ. ලංකාවට එන්නෙත් නැහැ. ලංකාවෙන් යන ප්‍රමාණය තමයි වැඩි වෙලා තියෙන්නේ. ඒයට යන්න විදියක් නැහැ. මොකද දැන් ගුවන් සේවා බොහෝ දුරට ඒගොල්ලෝගේ සේවය කපහැරලා තියෙනවා ලංකාවට එන එක. මොකද ඒගොල්ලොන්ට ඒක මේ ආර්ථික වශයෙන් ඒගොල්ලොන්ට ඒක සුබදායී නෑ. මොකද මෙහෙම ආවහම මොකද ඒගොල්ලෝ කියන්නේ එනකොට මේක empty flight එකක් එන්නේ කියලා ලංකාවට. ඒක ලංකාවෙන් එළියට යනකොට ඉතින් ඒකම නෙවෙන්නේ. ඇතුළට එන්න නැත්නම් එළියට යන්නෙත් නෑනේ. ඒතකොට අපේ කට්ටිය විතර සංක්‍රමණය කරන්න පිටට. ඉතින් ඒකාන්ත ඒක ලොකු ප්‍රශ්නයක් කියලා. ඒගොල්ලොන්ට කියනවා කියලා ඊට පස්සේ ජෙට් ෆෝල් ගහගෙන එන්න කියලා. ලංකාවෙන් දෙන්න බෑ කියලා. එතකොට ලංකාවෙන් දෙන්න බෑ කිව්වම වෙන දේ තමයි ඒගොල්ලෝ ඉඳන් කියන්නේ ඒගොල්ලන්ට කාගෝ ඒගොල්ලන්ට වෙන බඩු බාහිර ආදී ගේන්න බෑ කියලා. මොකද බර වැඩි වෙනවා. යානාවේ. එතකොට එතන ප්‍රශ්නයක් තියෙනවා. එතකොට ඒකත් ඒගොල්ලන්ට පාඩුයි කියලා. ඉතින් ඒගොල්ලෝ ඒක විඳ දරා ගන්නවා. ඉතින් එහෙම කරන්න තියෙන ප්‍රශ්න ගොඩක් තියෙනවා ඒ වගේ. එතකොට විදේශිකයන් ගැන කතා කරනකොට ඒක කියන්නේ ඔබතුමා කියන්නේ මේ අර පාරේ යන නිකන් කාර් වලට බස් වලට දාන නීති දැන් ප්ලේන් වලටත් දාලා තියෙනවා. දැන් ප්ලේන් වලටත් දාලා තියෙනවා. දැන් ඒක කියන්නේ ලෝකෙ ඉඳි කතා කරන කියන භූමි තෙල් කියනවා. දැන් ආසියානා වලටවත් තෙල් ගහන්න විදියක් නැහැ අපිට. අපිට ඩොලර් නැහැ. එතකොට සල්ලි නැති වුනහම අපි කොහොමද මේක කරන්න කියන එක තමයි ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ස්පීඩ් අල්ලන එක විතරයි තියෙන්නේ. කොහේ හරි ගහක් අස්සගෙන නම් පැනලා අල්ලන්න විතරයි තියෙන්නේ. බලාකුලකින් අල්ලන්න. දැන් ඒතර අනිත් පැත්තෙන් කියන එක තමයි ඒ කියන්නේ අපි දකින්නවානේ මේ IMF එක සම්බන්ධව කතා කිරීමේදී චාමික මහත්මයා දැන් ප්‍රශ්න වෙන්නේ අපි දන්නවා මේ IMF කියන එක මේ ලාභී ප්‍රේමී පරමාර්ථයෙන් මේ හදාගත්ත එකක් නෙමෙයි. මේක ඔක්කොම රටවල් එකතු වෙලා මෙතනදී ඒගොල්ලෝගේ දායකත්වයෙන් ඒගොල්ලෝ මුදලක් ඒකට දාලා ඒකෙන් හදාගත්ත ඒ සංචිතයක් තියෙනවා. ඒ සංචිතයේ මුදලක් තමයි වෙන වෙන රටවල් වලට වෙන් කරලා තියෙනවා. හදිසියවමනාවක් වුණොත් ඒ රටවල් වලට ඒක ඉල්ලන්න පුළුවන්. ඒතර වර්ගීකරණයක් කරලා මේගොල්ලෝ මුදල් දාලා තියෙනවා. දාලා තියෙන්නේ අමාරු තත්ත්වයක් වුණොත් දැන් ගෝලීකරණයත් එක්කම විශේෂයෙන්ම ලෝක බලවතුන් ඉන්නවනේ. එයා විශේෂයෙන්ම ඒගොල්ලෝගේ මුදල් වලින් උතන දාලා තියෙනවා. ඩොලර් වලින් දාලා තියෙනවා, යෙන් වලින් දාලා තියෙනවා, පවුන්ඩ් වලින් දාලා තියෙනවා, යුරෝ වලින් දාලා තියෙනවා, යුවන් වලින් පවා දාලා තියෙනවා. මේ සංචිතයකට හැදිලා තියෙන්නේ එහෙමයි. SDR හැටියට දෙනවා. රටක අමාරුව වැටුනොත් එහෙම එතකොට ඒ අමාරු වෙච්ච රට ඒගොල්ලෝ වෙන් කරලා තියෙන මුදලෙන් ඒගොල්ලෝ බලලා අවශ්‍ය මුදල් ප්‍රමාණය මුදා හරිනවා. දැන් ඒගොල්ලොන් සංචිතයක් තියෙනවා මම දැක්ක බිලියන 933ක් දුරයි. ඒකෙන් හැබැයි දෙන්නේ 700 ගාණක්. මොකද ඒගොල්ලොත් ගණක් තියාගෙන ඉන්න ඕනේ. දැන් අර සොලොන්සි ටෙස්ට් එක වගේ ඒගොල්ලොන්ගේ මේ ඉදින්දා පැවැත්මට ඒගොල්ලෝ මුදලක් තියාගෙන ඉන්න ඕනේ හදිස්සියකට.
එතකොට මේ මෙතනින් අපිට යම්කිසි මුදලක් අපි ලබා ගන්න තමයි අපි උත්සාහ කරන්නේ. දැන් මේ මුදල් ලබා ගන්නවා නම් එකට එක ක්‍රමවේදයක් තමයි හැමෝම බලාපොරොත්තු වෙන්නේ. දැන් සංචිතයක් තියෙනවා නම් ඒ සංචිතයෙන් අපිට මේ මුදල් අපි ගන්නවා නම් හැම රටටම එකසේ සලකන විදිහට තමයි කරන්නේ. දැන් මේ පැත්තේ මුදල් ලබා ගන්න ගමන් අනිත් පැත්තෙන් චීනය යම්කිසි මුදලක් දෙනවා කිව්වොත් ඒක ගන්න යනවා. ඉතින් ඉන්දියාවෙන් කිව්වොත් එහෙම කරන්න බෑ. මොකද හැමෝටම එක හා සමානව සලකන්න ඕනේ. එතකොට ඒ කියන්නේ මේක ප්‍රතිව්‍යුහගත කරනවා නම් කොම් ලෝන් එක හා සමානව තමයි මේ ණය ප්‍රතිව්‍යුහගත කරන්න ඕනේ කියලා. නැතොත් මේක එකකට ප්‍රතිව්‍යුහගත කරලා එහා පැත්තෙන් අත දාලා චීනෙන් කීයක් කර ගන්න බලනවා. දැන් ඒකනේ අපි පුරුදු වෙලා තියෙන්නේ. දැන් චීනෙන් දෙනවා කිව්වා බිලියනයක්. ඒකට තව 1.5ක 2.5ක බිලියන දෙනවා කියප එක අපි මූල්‍ය ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ගියාට පස්සේ ඒගොල්ලෝ කිව්වේ නෑ එහෙම කරන්න බෑ. ඔයගොල්ලෝ යම්කිසි හැමෝටම කරන ලෙස තමයි මේක සලකලා මේක ප්‍රතිව්‍යුහගත කරගෙන අපි ඉදිරියට යන් කියලා. දැන් එතනට කොහොමද යන්නේ කියන එක ප්‍රශ්නයක්. දැන් එතකොට අපේ මහා බැංකුවත් එක දවසට එක ඒවා කියනවා. දැන් මෙතනදී කරපු දේ තමයි පොලි අනුපාතය වැඩි කිරීමෙන් සුළු සහ මධ්‍ය ප්‍රමාණ ව්‍යාපෘති කඩන් වැටෙනවා. මොකද ඒගොල්ලන්ට ගෙවීමේ හැකියාවක් නැහැ. ඉස්සර 110ක් ගන්නවා 124ක් ගන්නවා. ළඟදී නම් කිව්වා පිටරට මුදල් බෑ ඩොලර් වලින් කරන ගනුදෙනු සීලෝ දෙයම බැංකු හරහා කර යුතුයි. අපි පිටින් ගෙන්නනවා බැංකු හරහා ගනුදෙනු කළ යුතුයි කියලා. ඉතින් බැංකුවට ඩොලර් තියෙන්න බෑ ඒක කරන්න. ඒකෙන් මේකේ ඩොලර් එකේ මිල ඊටත් වඩා දැන්ටත් තියෙනවටත් වඩා මේ වැඩි වෙයි කියන එක තමයි මේ කට්ටිය අනුමාන කරේ. අනුමාන කරා කියලා මම කියන්නේ මොකද ඊයරා ඒක ඊට පස්සේ අකුලා ගත්තා. කිව්වා මේක හරියන්නේ නැහැ මොකද ඩොලර් නැහැ බැංකුව වල. ඉතින් ඩොලර් නැතෝ බැංකුව හරහා මේ සියලුගේ දේවල් ගෙන්න ගන්නයි කියනකොට ඒක බොරුවක් නේ චාමිකවත් ඒක කරන්න බැරි දෙයක්. මොකද දැන් මුදල් නැත්තම් ඩොලර් නැත්තම් බැංකුව හරහා ඒක කරන්න ගියොත් දැන්ට තියෙන අර ඩොලර් ප්‍රමාණයටත් දැන් කියන මිලියන 50යි කියනවනේ තියෙන්නේ. දැන් එතන තියෙන මිලියන 50 හෝ යම්කිසි ඩොලර් ප්‍රමාණයක් තියෙනවා නම් එතකොට 380 390 වෙලා අන්තිමට 400 500 වෙන්නත් පුළුවන්. ඉතින් ඒක හන්ද ඒක හකුලවා ගත්තා. දැන් ඒක ඇසට් එක ගහනවා නම් ඒකත් ඒගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. දැන් අර අපි කියනවා වගේ අර සාමාන්‍ය විදිහට මේක සරලන්න බෑ. මේ ආර්ථිකය කියන්නේ අර අපි ඉස්කෝලේ ඉගෙන ගත්ත ඒවා නෙමෙයි. අපි අර බන්දුල ගුණවර්ධන මහත්තයා කියන ආර්ථිකයක් නෙමෙයි. අර 2500කට ඉන්න පුළුවන් කියලා කිව්වනේ. දැන් ඒ වගේ ආර්ථිකයකුත් නෙමෙයි. දැන් ආර්ථිකය වෙනස් වෙලා තියෙන්නේ. ක්ලාස් වල උගන්වපු ආර්ථිකය නෙමෙයි දැන් තියෙන්නේ. ඒ ටියුෂන් දැන් කියන්නේ කිව්වොත් මේ මහත්තයා ඉතින් ඒ ටියුෂන් ක්‍රමයක් වෙනස් කරගනි. එතුමාගේ මුදල් ප්‍රමාණය වැඩි කරගන්න. අපි ඒ කියන දේවල් වෙන්නේ නැහැ. ඉතින් ඒ තියෙන ක්‍රමය කරන්න කවුද ඉන්නේ ලංකාවේ? අන්න ඒක තමයි අනිත් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් ඉන්නේ ඕන තරම් මිනිස්සු ඉන්නවා. හැබැයි මේ 225 තුල කාටද මේකේ හැකියාව තියෙන්නේ කියන එක තමයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. අද වෙනකන් අර සභාවතුමා කිව්වා වගේ එහාට බෝලේ තල්ලු කරනවා මෙහාට බෝලේ තල්ලු කරනවා රහස් ඡන්දයක් තියෙනවා රහස් ඡන්දින් දින්නයි කියනවා අපි යන්නේ නැහැ කියනවා අපිට බහුතරය අපේ කියනවා බහුතරය අපේ නෙවෙයි කියනවා ඒ වගේ විකාර කතා කර කර ඉන්නවනේ ආගමැතිතුමා අන්නේයි කියන ඕන්නේයි කියලා ඊයේ කිව්වා විශේෂ ප්‍රකාශ කරනවා ආගමැතිතුමා උදේ පාන්දර වෙලා කියනවා මම කිය ප්‍රකාශය එකට ඇතුළත් නැහැ කියලා. ඉතින් ඒකත් විහිළුවක්නේ. ඒතර මෙහෙන් ඔක්කොම ලෑස්තිලා ඉන්නවා බෙර ගහගෙන සමහර කට්ටිය ඔය අගමැති සූට් එකක් ඇඳ ගන්න ඊට දාලස්සලා පෙරුමාත් ඉන්නවා සූට් එක ඇඳ ගන්න ඒක අපි ගිය සැරේත් කතා වුණානේ. නම් ගොඩක් තියෙනවා. නම් ගොඩක් තියෙනවා හැමෝම එක එක්කෙනා මැදට පැනලා ඕක තමයි ඒගොල්ලෝගේ ඔළුවේ තියෙන්නේ. අපේ ඔළුවේ තියෙන්නේ ගෝටා ගෝ ගමේ ඉන්න මිනිස්සු ටික. දැන් ඊට එහා පැත්තේ වෙච්ච දේ තමයි අර හෝටල් ඔක්කොම මං හිතන්නේ ඒගොල්ලෝගෙන් පැමිණිල්ලක් කරලා තිබ්බා ඒගොල්ලන්ට මේ සංචාරකයන්ට හිරිහැරයක් මේ ගෝටා ගෝ ගම තියෙන එක කියලා. හැබැයි සංචාරකයන්ට තියෙන හිරිහැරයක්ද හෝටල් වලට තියෙන බලපෑමක් නිසා හෝටල් ඒ විදිහට පැමිණිල්ලක් කරාද කියන එක තමයි ප්‍රශ්නේ. මොකද හෝටල් වල කොහොම සුද්ධ නැහැ. දැන් මෙතන තියෙන යම් කිසි දෙයක් මෙතන හඬක් නගනවා. ඉතින් හඬට සවන් දීමට උවමනාවක් මොකුත් නැහැ වගේ. ඉතින් මෙතන ඉල්ලන්නේ චාමිකවන්ත එකෙන් ඉල්ලීම කරන්නේ මේගොල්ලෝ ෆේල් හන්දා අලුත් කට්ටියක් පත් කරන්න කියන්නේ. දැන් මෙච්චර කාල දැන් ඔහොම ආර්ථික ඔහොම බරපතල ප්‍රශ්නයක් තියෙනවා කියලා පිළිගත්තේ නැහැනේ කට්ටිය. දැන් කොච්චර කිව්වත් පිළිගත්තේ නැහැ. එහෙමනේ අපිට සල්ලි තියෙනවා. ඒකේ කතන්දර ටිකක් කිව්වේ උන්ට පම්පෝරි ස්වභාවයේ කතා ටිකක් ඉස්සරහට ගියේ. හැබැයි දැන් පිළිගන්නවා දැන් අපි දැක්කේ මුදල් ලැබෙනවා. ඒක තව කියනවා. හැමෝම හොඳ කියනවා. දැන් ඇත්ත කියනවා කියලා. දැන් කොහොමද ඒක අර ඓතිහාසික වැරදි කීපයකට එතුමා සඳහන් කරා. දැන් කොහොමද පිළිගන්නවනේ. දැන් පිළිගත්තයින් පස්සේ හරි. දැන් ඔබතුමාගෙන මහ බැංකුව වේවා අනිකුත් ආර්ථික ක්ෂේත්‍ර වේවානේ. පිළිගත්තයින් පස්සේ හරි ක්‍රියාමාර්ගයට එන්න බැරි මේ අරුමුදේ මොකද්ද මේ? ඒක තමයි තියෙන ලොකු ප්‍රශ්නේ. දැන් සංචාරක ව්‍යාපාරේ ඉන්න අය ඒ කට්ටිය කෑ ගහනවා. බැංකු මූල්‍යමය ආයතනයන් බැංකු නොවන මූල්‍යමය ආයතන කරන අය ඒගොල්ලන්ට ප්‍රශ්නයක්. සුළු සහ මධ්‍ය ප්‍රමාණ කට්ටියට වෙනම ප්‍රශ්නයක්. බෙහෙත් ගෙන්නන කට්ටිය ඒක ඇතුලේ ඉන්න අය බෙහෙත් ගෙන්නන කට්ටියම සුළු සහ මධ්‍යම ප්‍රමාණය කිව්වා. පරිමාණයේ මේ ව්‍යාපාරයන් කරන අය කිව්වා. දැන් මේ ඔක්කොම කඩා වැටුනොත් මොකද වෙන්නේ? මේගොල්ලොන්ට දැන් පොලිය ගෙවා ගන්න බැරුව ඒගොල්ලෝ අලුතෙන් කට්ටියව බඳවා ගන්නෙත් නෑ ඉන්න කට්ටියව අහක් කරලා දාන්න. දැන් මුදල්ලමතුමා හැමෝටම තේරෙන්නේ කිව්වනේ දැන් පොලිමේ ඉන්න කට්ටිය පොලිමේ තියෙන දේවල් තව ටික දවසකින් නැත්තටම නැති වෙයි කිව්වා.
හරි ආර්ථික වැඩ පිළිවෙල ක්‍රියාත්මක ඉතින් එතුමත් මේ කැබිනට් එකේ හිටියානේ. ඒකනේ හැමෝම ඇහුවේ. ඇයි එතුමා හඩක් නැගුවේ නැත්තේ කියලා. ඒ අවස්ථාවේදී ඕක ඉතින් අපිටත් කියන්න පුළුවන්. ඇවිල්ලා ඓතිහාසික වරද්දක් කරගත්ත කියලා. අපිටත් අපේ කරගත්ත වැරදි අපි කියනවා. ඓතිහාසික වරද්ද කරලා අපුඩි ගහලා මිනිස්සු උඩ පනින්නේ නැහැ. කියන කතන්දර කියාගෙන අපිත් තියනවා ඌ හොඳ වැඩක් කරගෙන යනවා ඇති කියලා. විසඳුමක් පේන්නේ. 20ත් ඓතිහාසික වරද්දක් එතකොට. 20ත් දැන් කවුද කියලා ඒක තමයි. ඒතුමන්ලා ගෙනාලා අත උස්සලා කෑ ගහලා බෙර ගහලා ඔක්කොම කරලා අපිට තුනෙන් දෙකක් තියෙනවා කියලා කෑ ගහලා දැන් කියනවා මේක ඓතිහාසික වරදක්. ඇයි මේක අපි කරේ නැත්තේ කියලා ලොකු ලොකු දේවල් කියනවා. ඉස්සර පපුවට ගහගත්ත වෙන වෙනේ වගේ කියා. මේ රටේ තියෙන මේක අපේ ජාතික මමත්වය මේක තමයි උරුමය කිය කෑ ගහුවා. දැන් කෑ ගහනවා මේ අපි සත්‍ය කතා කරන ඇත්ත කියන්න ඕනේ මිනිස්සුන්ට හෙලි කරන්න ඕනේ මේක තමයි කියනවා. ඔය කියලා වැඩක් නැහැ. දැන් මේ ප්‍රශ්න උඩුදුවල වැඩි චාමිකවත්. මම නම් හිතන්නේ මේක හරව ගන්න නම් දැන් කියන අවුරුදු දෙකක් කියලා. ඇත්තට අවුරුදු දෙකක් නැහැ. මේක මේ පොඩි ආර්ථිකයක් අපේ තියෙන්නේ. නවදෙල්ලියේ ඉන්න ජනගහනයටත් වඩා සුළු පිරිසක් ඉන්නේ මේ අපේ. ඒ නවදෙල්ලිය තුලම ඉන්නවා අපිට වඩා ජනගහනක ඉන්දියා. ඉතින් අපිට තියෙන්නේ බිලියන 4ක් 5ක් අපේ අතට ආව නම් ඕක කරගන්න පුළුවන්. මිනිස්සු එවන්න බෑ. ඇයි මේ තියෙනවනේ විවිධ චෝදනා තියෙනවනේ. යුගන්ඩාවට ගෙනිච්ච අරහෙට ගෙනිච්ච මෙහෙන් සල්ලි ටික අරන් ගියා අස්සයෝ ඉන්නවා එක එක කතන්දර. ඒගොල්ලෝ විදේශික ශ්‍රී ලාංකිකයන්ගේ හරි විශ්වාසයක් උනා ගන්න තාම අසමත් වෙලා. විශ්වාසය තමයි එතන ප්‍රශ්නේ තියෙන්නේ. විශ්වාසය ඇති වුණොත් චාමිකවත් ඔය චාමික මහත්තයා කියන එකට උත්තරේ විශ්වාසය. ඇත්තට එතන ඉන්නවනම් ඒ විදිහට හරියාකාරව කටයුතු කළා සත්භාවයෙන් කටයුතු කළා එතන හිටියානම් මං හිතන්නේ එතනට ඕන එක්කෙනෙක් ඔළුව නමලා ඒ අයට සහාය දෙනවා. හොඳයි. අපි අහමු එතුමියන්ලගේ මොකක්ද මේකට ප්‍රශ්නය? මොකද්ද මේ ප්‍රශ්න සහ උත්තරේ? මොකද මම ඉස්සෙල්ලාම සම්බන්ධ කරගන්න කැමති නීතිඥ නෞකා හෙට්ටිආරච්චි මහත්මිය හෝමාගම ප්‍රාදේශ සභාවේ සමග ජනපද මන්ත්‍රී. අපේ ගරු සභාපතිතුමා අධ්‍යක්ෂතුමාත් පැහැදිලිව සඳහන් කරලා එතුමාලා දකින්න විදියට වෙන්නේ. දැන් කාලයක් තිස්සේ අපේ ගරු සභාපතිතුමා. මෙතන කවුරුත් කතා කරන්න පෙර සිටම අපේ වැඩසටහන අපේ ගරු සභාපතිතුමා මේ කාරණා කතා කරන ඔබතුමාත් එහෙමයි. දැන් රටේ මිනිස්සුත් එහෙමයි නේ. හැමෝම මේ ප්‍රශ්න ගැන කතා කරනවා. මොකක්ද මේකට උත්තරය කියන ලොකු අර්බුදයක අපි ඉන්නවා. අනිත් පැත්තෙන් මම ඔබතුමියලා එක පැත්තෙන් ගෘහණියන්ලානේ නිවස, ගෙදර, සමාජය වගේම දේශපාලන තලයේ മന്ത്രിවරියන් නිසා දැන් ලොකු අප්‍රසාදයක් ගොඩනගලා තියෙනවානේ. ජනාධිපතිතුමා යන්න, අගමැතිතුමා යන්න, ආණ්ඩුව වයින් වෙන. ඒ විතර නෙවෙයි 225 වගේ සමහර සටන් පාර කොහෙන් හරි ගොඩ නැගෙනවා. හැබැයි දැන් ඔබතුමියලාත් දේශපාලඥයෙක්. ඒ නිසාම මේ ප්‍රශ්නෙත් හොඳටම දැනෙනවා කාන්තාවන් විදියට. මොකක්ද මේකට දෙන උත්තරේ? අර අඩුම ගන්න අප්‍රසාදය නැති කරන්න හරි කොහොමද විශ්වාසයක් ගොඩනගන්නේද? ප්‍රථමයෙන්ම චාමික මහත්තයා මගේ වගකීමක් තියෙනවා, යුතුයකමක් තියෙනවා මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් අපේ සභාපතිතුමන් ශාන් වික්‍රමසිංහ මැතිතුමන්ට ඉතාමත් ස්තුතිවන්ත වෙනවා මෙවැනි වේදිකාවක් කාන්තාවන් වෙනුවෙන් තැනීම පිළිබඳව. ඒ වගේම අධ්‍යක්ෂකතුමන් නීතිඥ සුදත් ජයසුන්දර මහත්මයාට ඒ වගේම විශේෂයෙන්ම මම මතක් කරන්න ඕනේ අපි ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ දේශපාලන අංශයේ අංශාධිපතිනිය විශාඛා සූරිය බණ්ඩාර මැතිණිය, ඒ වගේම අපේ පළාත් පාලන සංසදීය විධායක අධ්‍යක්ෂකතුමිය හේමන්ති ගුණසේකර මහත්මිය සහ මේක සම්බන්ධීකරණයට සහාය වන අපේ මහරගම නාගරික මන්ත්‍රීතුමිය රේණුකා සේනාරත්න මහත්මිය මේ සියලු දෙනා එකතු වෙලා ඇත්තටම කාන්තාවන්ට අවස්ථාවක්, කාන්තාවන්ගේ අදහස් මහ ජනතාව වෙත ගෙනියන්න අවස්ථාවක් සැලසලා දෙන මේ වැඩසටහනට මම ඉස්සෙල්ලම ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම අපේ රටේ මේ වෙලාවේ ඉතාමත් හිතට දුකක්, පපුවට බරක් දැනෙන තත්ත්වයක මේ රට ඉන්නවා කියලා තමයි අපිට හිතෙන්නේ කාන්තාවන් විදිහට. ඇත්තටම මේ ආර්ථික අර්බුදය වැඩියෙන්ම දැනෙන්නේ කාන්තාවන්ට. මොකද ගෙදරක කුස්සිය බාරව ඉන්නේ කාන්තාවන්. මේ කුස්සියේ දේවල් නැති වෙනකොට ළමයි, මගේ පුතත් 3 වසර ඉගෙන ගන්නේ, කිරි උදේට කිරි වීදුරුවක් බොන්න පිටි නැහැ කියලා අඬනකොට ඒ හැඟීම, ඒ හිතට දැනෙන වේදනාව මං හිතන්නේ කාන්තාවන්ට තමයි වැඩියෙන්ම දැනෙන්නේ. ඒ වගේම ගෙදරක ආර්ථිකය හදාගන්න රස්සාවට යන්න විදිහක් නැතුව මහත්තයා පෙට්‍රල් පොලිමේ ඉන්නකොට, උදේට බත් ටික හදාගන්න බැරුව ගෑස් නැතුව ඉන්නකොට මේ රටේ ආර්ථිකය ගමන් කරන්නේ කොතෙන්ටද? මේ රටේ මිනිස්සු මෙච්චර පව් කරලා තියෙනවද? මේ සුළු පිරිසක් කරපු පවකට මේ මුළු රටක් වන්දි ගෙවනව නේද කියන තැන අපි මේ වෙලාවේ අසරණව බලන් ඉන්නවා. ඇත්තටම මට හිතෙන විදිහට දැන් මේ ප්‍රශ්නය ආර්ථික ප්‍රශ්නයකට එහා ගිහිල්ලා සමාජීය වශයෙන්, ඒ වගේම දේශපාලනික වශයෙන් ඉතාමත් බැරෑරුම් ගැටලුවක් බවට පත් වෙමින් තියෙනවා. මේකට විසඳුම හොයන්න ඉස්සෙල්ලා මට හිතුණා
මේකට හේතුව මොකද්ද කියන්න මේ අර්බුදය ඇති වෙන්න හේතුව මොකද්ද කියන එක සුදුසුයි කියලා. සමහර කියනවා මේ අවුරුදු 74කම ආණ්ඩු මේකට වග කියන්න ඕනි කියලා. හැබැයි මගේ අදහස ඊට වැඩිය වෙනස්. මොකද මේ 1948 ඉඳන් 2010 වෙනකම් මේ සියලු ආණ්ඩු ලබාගත් ණය මුදල් වගේ දෙගුණ ගණනක් 2010 2015 අතර කාල සීමාව තුළ ණයට ලබාගෙන තියෙනවා මහින්ද රාජපක්ෂ ප්‍රමුඛ රාජපක්ෂ පවුල විසින්. ඒ ආණ්ඩු ලබාගත් ණය මුදල් වලින් නිසි කළමනාකරණයක් නැතුව මොකද අපිට ඊට පස්සේ සඳහන් වුණා බිලියන 19ක පමණ මුදල් ප්‍රමාණයක් කළු සල්ලි විදිහට රටින් පිට වෙලා තියෙනවා කියලා. ඉතින් ඒ වගේ කිසි කළමනාකරණ මූල්‍ය කළමනාකරණය ගැන කිසිදු තැකීමක් නැතුව ගත්ත තීන්දුව తీරන නිසා තමයි මේ අර්බුදය අපේ රටට මේ සියලු ජනතාවට මුහුණ දෙන්න සිද්ධ වුණේ කියන එකයි මගේ හැඟීම. ඒ එක්කම මේ මූලික මේ ණය අර්බුදය තිබුණත් මොකද ඇත්තටම 2020 දී තමයි අපිට ඉතිහාසයේ වැඩිම ණය වාරිකය සහ පොලි වාරිකය ගෙවන්න නියමිතව තිබ්බේ. ඒ බව නොදැනෙන මේ මොවුන් මේ බලයටපත් වූ මුල්ම අවස්ථාවේ මහා පරිමාණ ව්‍යාපාරිකයින්ට බදු සහනයක් ලබා දුන්නේ. මේ ජනතාවව දැනම ආර්ථික අර්බුදයකට ගෙන යාමක් කියලයි මට නම් හිතෙන්නේ. මේ අර්බුදයට මූලික හේතුව පාලකයන්ගේ උන් දැන කරපු වැරද්දක් කියන අදහසේ තමයි ඔබතුමී හොඳයි කතා කරමු. මොකද්ද මේ අර්බුදය, මොකද්ද ඒකට හේතුව සහ කොහොමද ඒකෙන් මිදෙන්න කියන කාරණේ මයිලට සම්බන්ධ කරගන්න කැමති අපේ සාකච්ඡාවට මසීනාවක් මහත්මිය ඔබතුමියද. ඔබතුමී කොහොමද දකින්නේ? මෙතු කිසියම් හේතුවක් කිව්වා. එකඟද ඒකට? මේගොල්ලෝ විතරද වැරදි එතකොට? ඒතර අනිත් දේශපාලඥ අනිත් දේශපාලන පක්ෂ අනිත් කරපු ආණ්ඩු මේකට හවුල් නැද්ද? මොකද්ද හේතුව? සාකච්ඡා කරගෙන යනකොට මම ඒ සම්බන්ධව කතා කරනම් පළමුව මම ස්තුතිවන්ත වෙනවා ටීනලා ඇතනේ ගරු සභාපතිතුමා ශාන් වික්‍රමසිංහ මැතිතුමා ඒ වගේම අපේ අධ්‍යක්ෂ ජනාධිපති නීතිඥ සුදා ජයසුන්දර මැතිතුමා ඒ වගේම නීතිඥ සමාවෙන්න එතකොට හේමන්ත ගුණසේකර මැතිතුමිය ඒ වගේම විශාඛ සිරිවර්ධන මැතිතුමිය අපේ නාගරික මන්ත්‍රී රේණුකා සෙනවිරත්න මැතිතුමිය මේ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම සම්බන්ධව. මම මේ වර්තමාන අර්බුදය දකින්නේ ඇත්තටම කිව්වොත් මේ රජය විසින් ගන්නා ලද තීන්දුව తీරන වැරදි තීන්දුව తీරන සහ පරිපාලන දුර්වලතාවය ඒ වගේම ප්‍රතිපත්තියක් නැති කම ඒ හේතු තුන මම ආසන්නතම හේතුව වශයෙන් දකිනවා මේ ආර්ථික අර්බුදය සම්බන්ධව. එතකොට අපි මේ හේතුන් තුන නිසා අපි දන්නවා අපි මුණ පාලා තියෙන අර්බුදය. එකක් තමයි ඉන්ධන අර්බුදය, අනිත් එක තමයි විදුලි අර්බුදය, එතකොට අනිත් එක ගෑස් අර්බුදය, එතකොට බෙහෙත් අර්බුදය. මේ විෂයන් හතරම ගත්තා නම් අපි ඉන්ධන අර්බුදය ගත්තා නම් අපි දන්නවා ඒක කෙලින්ම ප්‍රවාහන සම්බන්ධව පවතින ගැටලුවක්. ප්‍රවාහනය කෙලින්ම අඩපණ වෙනවා. එතකොට ප්‍රවාහනය කිව්වම අපි දන්නවා අපනයන කරුවන්ට ඔවුන්ගේ අපනයන භාණ්ඩ බරයට යැවීම සඳහා ඒගොල්ලන්ට ප්‍රවාහනය අවශ්‍යයි. ආනයන කරුවන්ට නිෂ්පාදනය සඳහා ඒවා ප්‍රවාහනය කිරීමට අවශ්‍ය දවස ගානේ රැකියාවට යන කට්ටිය ඉන්නෝ ඒ සියලු දෙනාටම ඒ ඩිරෙක්ට්ලි කෙලින්ම බලපානවා. ඒ වගේම විදුලිය ගත්තම අපි දන්නවා කර්මාන්තශාල ගොඩක් තියෙන වෙළඳ කලාපවල තියෙනවා. ඒ සියලු දෙනාටම විදුලිය අවශ්‍යයි. අපි විදුලිය කප්පාදුවකට යනවා කියන්නේ හිතුණු වෙලාවට කප්පාදු කරනවා. එතකොට අපේ මේ කර්මාන්තශාලාවල වලට බෙහෙවින්ම බලපානවා. එතකොට නිෂ්පාදනය අඩු වෙනවා. එතකොට ඒක කෙලින්ම අපේ ආර්ථිකයට බලපානවා. ඒ වගේම ගෑස් එක ගත්තාම අපි ගෘහණියන් හැටියට අපි දන්නවා අපි කොච්චර දුක් විඳිනවද කියලා. මම මන්ත්‍රීවරයෙක් හැටියට මම දවස් දෙකක් ගෑස් පොලිමේ හිටියා. තුන්වෙනි දවසේ තමයි මට ගෑස් එක හම්බුනේ. ඉතින් කවුද මගේ පින්තූරෙකුත් තරම් Facebook එකේ දාලා තිබ්බා. නමුත් එහෙම එනකොට අපි දන්න උදේට ඉස්කෝලේ දරුවන්ට ඉස්කෝලේ යවන්න අපි අම්ම කෙනෙක් හැටියට අපි උදේට දරුවන්ට තේ එකක් දෙන්න ඕන. කිරි තේ එකක් දෙන්න අවස්ථාවක් නැහෙනි. කිරි නැහැ. ගෑස් නැත්තම් කොහොමද අපි තේ දෙන්නේ? අනිත් එක මහල් නිවාසවල පදිංචි කට්ටියට මේ දරලි පාවිච්චි කරන්න බෑ. අනිවාර්යෙන් ගෑස් අවශ්‍යයි. එතකොට ගෑස් එක පොඩි වදා කරපු දවස් දෙකක් නේ තුනක් පොඩිම හිටියා කියලා කිව්වා. දැන් ඔය නාගරික මන්ත්‍රීතුමියලා ඔබතුමියලානේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට එහෙම වෙනින් මොකක් හරි ක්‍රමයක් කරේ ගෑස් හම් වෙනවා. මම දන්නේ ඒගොල්ලෝ පොලිමේ දැකලා නැහැ නේ අත්තට. කවදාවත් අපි දැකලා නැහැ පොලිමේ ඉන්නවා.
ඉතින් අපිට තමයි මේ සියලු දේම අපිත් සාමාන්‍ය ජනතාව වගේ අපි බිම් මට්ටමේ ඉන්න മന്ത്രിවරයන් හැටියට අපිටත් තියෙන ඒ වගකීම අපිටත් නැත්නම් අපිට කෙලින් කෝල් එකක් දීලා අපිටත් කියන්න පුළුවන් මම නාගරික මන්ත්‍රීවරිය මට ගෑස් එකක් තියෙන පස්සේ ඇවිල්ලා ගන්නම් කියලා. එහෙම කරලා බෑ. අපේ අල්ලපු ගෙදර එක්කෙනා දුක් විඳිනවා නම් පොලිමේ ඉන්නවා නම් මගේ අල්ලපු ගෙදර තියෙන්නේ ගුරුවරිය. එතුමියට පොලිමේ ඉන්න පුළුවන්. ඒ මට ඉන්න බෑ. එතකොට මේ අර්බුදය හැමෝටම එකසේ බලපානවා. ඒ නිසා මම කියන්නේ ඒ වගේම ගෑස් අර්බුදය හෝටල් කරුවන්ට හෝටල් හිමියන්ට දැන් කාන්තාවන් ගොඩක් කට්ටිය උදේට මේ කෑම හදලා විකුණන කට්ටිය ඉනවා. එතකොට පුංචි ව්‍යාපාර කරන කට්ටිය මේ සියලු දෙනාටම බලපානවා. මේ ආදායම් තත්ත්වය ඉතාමත්ම දුර්වල තත්ත්වයට පත් කරපු මේ ආර්ථික ප්‍රශ්නයක්. ඒ නිසා මේ රජයට තේරෙන්නේ නැහැ මොකද්ද මේ කරන්න ඕනේ කියලා. මේගොල්ලන්ට ප්‍රතිපත්තියක් නැහැ. දුරදක්නා නුවණක් නැද්ද මම දන්නේ කවදාවත් අපිට මීට කලින් මෙහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ 71 දී මේ වගේ තිබ්බ අර්බුද නමුත් මේ තත්ත්වයටපත් වෙන්න තරම් එහෙම දෙයක් තිබෙන්නේ නැහැ මේ තත්ත්වය ඇවිල්ලා තියෙන අපි මේ දියුණුව කරා යන යුගයක මේ වගේ ආපස්සට ගල් යුගයට යනවා කියන්නේ මම හිතන්නේ අපි දියුණුව කරා ළඟා වෙන්න පුළුවන් කියලා ඒ නිසා මේ රජය අනිවාර්යෙන් ඉක්මන් තීරණ ගන්න ඕන ඒ නිසා අපි හිතනවා මේ රජය ඉක්මනින් මේ ජනතාව මොකද්ද මේ කියන්නේ කියලා අහන්න ඕනේ මේගොල්ලන්ට පේන්නේ නැද්ද අපි මේ පොලිමේ ඉන්නවා ගැබණිමවරුන් ඉන්නවා පුංචි අද්දරුවෝ ඉන්නවා විදුලිය නැත්තම් මේ පුංචි අද්දරුවෝ තියන් ඉන්නේ කොහොමද ඉස්පිරිතාලේක ඉන්කියුබේටර් එකක් තියාගන්නේ කොහොමද ඒගොල්ලන්ට විදුලි අර්බුදය තියෙන නිසා ඒ නිසා මේගොල්ලන්ට කවදාවත් මේක තේරෙන්නේ අපි කියන්නේ වහාම මේගොල්ලන්ට ඉක්මන් විසඳුම ගන්න නැත්තම් පාර්ලිමේන්තුව හරහා මේකට විසඳුමක් ගන්න ඕනේ. එළිය අරගලේ කරාට එළියෙන් අපිට මේක තීරණ ගන්න බෑ. ඒ නිසා ව්‍යවස්ථාදායක මේකට ඉක්මන් තීරණයක් ගන්න ඕනේ ජනතාව පැත්තෙන්. නැත්තම් ජනතාවගේ දුක තේරෙන්නේ නැහැ මේගොල්ලන්ට. බොහොම ස්තුතියි ඔබතුමීට අපි ඊළඟට කතා කරමු අතට මේ මොකද්ද දැන් කරන්න ඕනේ කියන විස්තර මොකද්ද කියන එක. කුමුදිනී ජයවර්ධන මන්ත්‍රීතුමනි. දැන් මෙතුමිලා දෙන්නම පොදු චෝදනාවක් කරනවනේ. ඒ කියන්නේ එළියට බහැදෙන උද්ඝෝෂකවරුනේ තරුණ රජයට පැහැදිලි චෝදනාවක් කරනවනේ. මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා නේද? ඒ කියන්නේ දැන් විවිධ හේතු කිව්වන අපේ මුතත්මතවත් ඓතිහාසික වැරදි කීපයක් ගැන සඳහන් කරා. මේ දේශපාලන අධිකාරිය කරපු දේවල් නෙමෙයිවනේ ආණ්ඩුව. හරි. ආණ්ඩුව ලොකු වක්කීමක් තියෙන එක ඇත්ත. හැබැයි දැන් මිනිස්සු අවසානාත්මකව මිනිස්සු පාරට බහිනකම් දැන් දේශපාලන පක්ෂවලට මීට වැඩි වගකීමක් තියෙන්න ඕන නේද? ඔව් ආණ්ඩුවට ලොකු බලයක් තියෙන එක හරි. නේ? ඒක තමයි ඕන විදිහට ක්‍රියාත්මක කරන්නේ. හැබැයි අන්තිමට අපි සියලු දෙනාම මේකේ නේ වින්දිතන් බවටපත් වෙන්නේ. තම තමන්ගේ දේශපාලන ව්‍යාපාර මේ වගකීම ඉෂ්ට කරාද මේ වෙනකොට? අපි එතනින් පටන් ගත්තොත් කොහොමද ඉස්සරහට යන්නේ? ගොඩක් ස්තුතියි මේ අවස්ථාව ලැබුණාට. මගේ ස්තුති කියලා පස්සට තියන්න. අපිට මේ කතා මම පළවෙනියටම කියන්න ඕනේ. මේ වැඩසටහනට අපි සහභාගී වෙලා ඉන්න මේ මන්ත්‍රීවරයෝ නැර ගෘහණියෝ මව්වරු මේ වෙලාවේ මේ වගේ වැඩසටහනකට ඇවිත් කතා කරන තරම්වත් මානසික තත්ත්වයක් අපිට මේ අවස්ථාවේ නැහැ. මොකද හැම වෙලෙම විඳ ඕනේ. මේ ජීවිතේ විඳින්න තියෙන අර තරුණ තරුණියෝ අපිටත් ඔක්කොට වෙලා තියෙන දැන් විඳවන්නනේ. දැන් ඔබතුමා මගේ අහපු ප්‍රශ්නෙට මම පිළිතුරක් දීලා ඉන්න. වෙනත් විකල්පයක් තිබුණේ නැහැ වෙනත් පක්ෂවලට. මොකද මේ අවුරුදු දෙක අර බහිරේ ගත්තා වගේ තිබුණේ ඔවුන්ගේ අතේ තමයි හැමදේම. එතකොට සංචිතේ මේ බිලියන ගානක සංචිතය අද ශූන්‍ය බවට පත් වෙලා තියෙනවා. එතකොට මුල්ම ප්‍රශ්නේ අපි ගමුකෝ. දැන් ගෘහණියක් විදිහට කුස්සියන් දෝනාව සුසුම්නේ ඔක්කොම අපිටනේ ඇහෙන්නේ. නමුත් මුල්ම වැදගත්ම ප්‍රශ්නේ තමයි අද අපි බත් පිටක් වෙනවටකින් හිඟා කන තත්ත්වයට වගේපත් වෙනානේ. ඉන්දියාවෙන් දුන්නේ එක සැරයක් දුන්නේ උදේ වේලට පමණක් සෑහෙන මහල් මෙට්‍රික් ටන් ගන්නක්. එතකොට මේ වෙලාවේ ඒ ප්‍රශ්නේ දිහා බලන්න. එදා ගොවියන්ට පාරට බහින්න දෙන්නේ නැතුව ඒ වගේ අවස්ථානුකූලව ඒ වෙලාවේ ඉක්මන් තීරණයක් අරගෙන කාබනික පොහොර කතාව ඔතෙන්ට නාවනම් අද අපිට වෙනත් රටවල් වලින් බත් පිටක් මේ හාල් ටිකක් ඉල්ලන්න ඕනේ නැහැනේ. මොකද අවුරුදු 10ක් තිස්සේම මේ හාල් අතිරික්තයක් තිබුණ රටක් අපේ. දැන් අපිට වෙලා තියෙන්නේ අනුන්ගේ බත් පිටක් දෙනකන් ඒ හාල් ටිකක් දෙනකන් බලන් ඉන්න. ඉතින් ඔබතුමා ඇහුවා මේ වෙනත් පක්ෂවලට මේ වගකීම ගන්න බැරිද කියලා. ඇත්තටම හැම පක්ෂයකටම මේ සීමා සහිත ගන්න පුළුවන්, තීරණ ගන්න පුළුවන්, කතා කරන්න පුළුවන්.
නමුත් මහ බැංකුවත් එක්ක බද්ධ වෙලා තියෙන අද තියෙන ලොකුම ප්‍රශ්නේ ඩොලර් ප්‍රශ්නේනේ. ඩොලර් ප්‍රශ්නෙට ඔය වගේ විසඳුමක් දෙන්න අපේ පක්ෂයට මිනිසුන් එක්ක ඉන්න පුළුවන්. නමුත් තීරණයක් ගන්න බෑ. මේ දැන් අපි හිතමු පොහොර ගෙන්නීම දැන් මේ කාබනික පොහොර කතාවට ඉන්න කලින් රසායනික පොහොර වෙනත් පක්ෂකින් ගෙනහලා දෙන්න බෑනේ. රටට ආනයන අපනයන කියන නීති රීති තියෙනවානේ. ඉතින් ඔය හුඟක්ම දේ උනේ මේ අවුරුදු දෙක ඇතුළත. ඉතින් ඒ හින්දා සම්පූර්ණ වගකීම කාන්තාවක් විදිහට මම මේ පවතින රජයට දෙනවා. පවතින රජේ කඩා වැටීම ඇති කර ඒගොල්ලෝ අවුරුදු 2000 ගානක් අපි ශ්‍රේෂ්ඨ ජාතියක්. ලංකාව කිව්වහම මේ ඉන්දියන් සාගරේ මුතු ඇටේ අපි පුදුමාකාර විදිහට සම්පෝෂිත වෙලා තිබුණා. ශ්‍රේෂ්ඨකම කියලා තමයි ආවේ. ඔව් ශ්‍රේෂ්ඨකම ආවේ එහෙම තමයි. මොකද මේගොල්ලෝ ආවේ මේක කේතුමති නුවරක් කරන්නම් කියලා. එහෙම තමයි තොරන්දුනේ. නමුත් අද විශාලා මහ නුවර තත්ත්වයට අපිපත් වෙලා තියෙනවා. ඉතින් මගේ සම්පූර්ණ වගකීම මන් දෙන්නේ නැහැ අනිත් දේශපාලන පක්ෂ වලට. මොකද වැඩිම 3/2 බලයක් අරගෙන ආපු පක්ෂයක්. එතකොට මම එක්සත් ජාතික පක්ෂයට අපිටුනේ බොහොම 103ක බොහොම සුළු ප්‍රමාණය. නමුත් අනිත් ඒවාට මම හිතන්නේ මේ කොච්චර කතා කරත් ක්‍රියාත්මක වෙන්න බෑ. ඒ නිසා තමයි මේ තත්ත්වයට අපි වැටුනේ. මම කිව්වේ අවුරුදු 10ක් සහල් අතිරික්තයක් තිබුණ රටක්. එතකොට මේ අවුරුදු දෙක ඇතුළත තමයි අපි වැටුනේ. ඩොලර් අපිට නැති වුණේ. ඩොලර් සංසරණය වුණේ ඩොලර් පාවිච්චි කරේ මේ සාමාන්‍ය ජනතාව නෙමෙයි. සාමාන්‍ය ජනතාව ඩොලර් වලින් මේ ඩොලර් භාවිතා කරන්නේ නැහැනේ. ඩොලර් පාවිච්චි කරේ අර අපේ පාලකයින් නැහැ. ඒකට ඉතින් වග කියන්න ඕනේ අපේ හිටපු මුදල් නැමතිලා දැන් නයිට් වොච්මන් කතාවක්. එයා ඊයේ මේ අපේ මුදල් නැමතුමා ඊයේ කිව්වට හරියන්නේ නැහැනේ. එතුමා සම්පූර්ණයෙන් ඊයේ කතා කරපු එතුමා වරද පිළිගත්ත එක ඇත්ත. නමුත් ඒකද වගකීම කියන්නේ? අමාත්‍යවරයෙකුගේ වගකීම ඒකද? ලංකාවේ මුදල් ඇමති කෙනෙකුගේ වගකීම ඒකද? ඉතින් මේ නමුත් අර දැන් ඒගොල්ලොත් අර ගිරේට අහුන පුවක් වගේ ඇති. නමුත් මේ වෙලාව නම් ඔය කිසිම දෙයක් ගැන කතා කළ වැඩක් නැහැ. මේ සේරම ප්‍රශ්න අපිට ඇතුනේ මේ පවතින රජය නිසා. දැන් ඊයේ මහ බැංකුවෙන් විදේශ මුදල් මිලියන ගාණක් මාරු කරලා තියෙනවා. ලංකාවේ විශේෂ මම ආයතනය කියන්න හොඳ නෑ සාමික. විශේෂ මේ ප්‍රසිද්ධ ආයතනයක සභාපතිවරයෙක් මිලියන ගාණක මුදල් විදේශ මුදල් මාරු කරලා මේක පිළිගන්න පුළුවන්ම සාක්ෂි ඇතුවයි මම කියන්නේ. මිලියන ගාණක විදේශ මුදල් මාරු කරලා යුද හමුදා රට 3කින් කොහටද ගෙනින් තියෙන අධ්‍යාගහ මන්දිරේට ඔක්කොම 5000යි කොළලු. එතකොට අපි මේ වර බාහිරය ගිර ගන්න මේවා. හැබැයි වැඩේ තියෙන ඔය වගේ කතා කියන්නේ ඔය වගේ දේවල් කාලෙකින් නම් කියවෙනවනේ. ඔය අර්ලියා මන්දිරේටම සල්ලි ලෝරි ගණන් නේ ලෝරි ගණන් ගියච්ච එකක්වත් හැබැයි නේද? ඔව් කරගන්න ඒ දේවල් ඉතින් ඔබතුමීලාගේ ආණ්ඩුවට නොහැකුණා හැබැයි. මේ ශානික මම ගොඩාක් ආඩම්බර වෙනවා 103 පැත්තේ හිටියට මගේ නායකත්වයේ ගැන මම මෙතෙන්දී මේ සමාවෙන්න මම මේ දේශපාලනික විදිහට ස්තුති කරන්න ඕනේ. මොකද අපි මෙතන වාඩි වෙලා ඉන්නේ කාන්තාවන් 125% අපේ ගරු නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා දීපු නිසානේ. එතකොට මේ අදත් අර කොච්චර මේ ප්‍රශ්න තිබුණත් එතුමාගේ වදන් හරියට මේ අර ඇවිදින ගින්නකට දියදහරක් වගේනේ. මොකද එතුමා පාර්ලිමේන්තුවේ මීට වසර ගන්නකට කලින් කිව්වා මම මේ ඇවිලෙන ගින්නට ගින්දර වෙන්නේ නැහැ මම එකට පොද වැස්සක් වෙන්නේ කියලා. අදත් එහෙමයි. එතුමාගේ වචන තමයි අද මේ ලංකාවේ පක්ෂ විපක්ෂ හැම කෙනාටම සහනයක් වෙනවනම් මේ මොනවා හරි වචනකින් හරි සහනයක් වෙනවා. ඒ වචන ටික තමයි අද මේ දකින්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඒකයි මේ හිතපු ඔබතුමා අහපු ප්‍රශ්නේ කොහෙන් ගියත් අපිට කතා කරන්න තියෙන්නේ මේ තියෙන මේ විඳින්නේ අපි. කාන්තාව තමයි වැඩිපුර විඳින්නේ. අපි කතා කරමු අනිවාර්යයෙන්ම මොකද්ද මේක තියෙන උත්තරය සහ ඊටු කාරණා සම්බන්ධයෙන්. හැබැයි ඔබතුමිය 100%ක්ම චෝදනා වෙල්ල කරන්නේ වගකීම බැර කරන්නේ පොඩ්ඩ එහෙම මේ ප්‍රතිශත වලින් නෙමෙයි සම්පූර්ණ වශයෙන්ම වර්තමාන පාලකයන්ට කියන්නේ. හොඳයි. අධ්‍යක්ෂතුමනි. මෙතුමියගේ අදහස් ටික ඔව් නෑ විචාරක මහත්තයා දැන් ඇත්තටම මේ වැඩසටහන පටන් ගන්න ඉස්සෙල්ලා අද 4 දෙනෙක් නියෝජනය කරන්න හිටියා. තවත් ක්‍රිෂානි කියලා මහත්මයෙකුත් කොළඹ නගර සභාවේ නීතිඥවරියක් එතුමිය අද වැඩසටහන සහභාගී වෙන්න හිටියා. ඇයි බැරි වුනේ සහභාගී වෙන්න? පෙට්‍රල් පොලිමේ ඉඳලා තියෙනවා වාහනේට පෙට්‍රල් ගහ ගන්න පැය 3මාර.
එතකොට මෙන්න මෙවැනි තත්ත්වයක් වෙලා තියෙනවා. අද යන තැන කොහොමද දන්නේ මොනව වෙනවද දන්නේ නැහැ. සීල දෙයක්ම අනපේක්ෂිතයි කිසිම වගතුගක් නැහැ. ඒ කියන්නේ රටක කිසි දෙයක් කරන්න බෑ මේ චාමික මහත්තයා. කලට වේලාවට නිෂ්පාද. එතකොට මෙතන අපි කියනවා මේකෙන් තියනවාද මේ ප්‍රොඩක්ටිවිටි එකක්. මේකෙන් තියනවාද යම් කිසි දෙයක් රජයට දායකත්වයක් ගන්න පුළුවන් එකක් රටේ සංවර්ධනයේට. මොකද සංවර්ධනය කඩාවැටීම ගැන තමයි මෙතුමෙන් තුන් දෙනාම කතා කරේ. කොහොම කරත් කඩාවැටීමක් තියෙනවා ආර්ථික කඩාවැටීම. ඒකට කිසිම විදිහකට දැන් කියනවා මේ වාහනේ මේ කන්දකින් පල්ලෙහාට යන ගමන් ඔක බ්‍රේක් ඇදලා නවත්ත ගන්න ඕනේ කියන කතන්දරේ කියනවා. ඔය කතන්දරේ කිව්වට ශාමපත කොහොමද අද වෙනකන් පිස්සු විකාරණය කරන්නේ? දැන් අද කියනවා රහත් ඡන්දයක් විමසන්න යනවා. හෙට තව එකක් කියනවා. දැන් මෙතන අපිට අවශ්‍ය එකක් තමයි අතන ව්‍යවස්ථාවේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා මෙතන. අපි මේ ව්‍යවස්ථාව රටට ගැලපෙනවද කියන එක. ඉස්සර හිටපු අය සත්භාවයෙන් කරගෙන ගියා. හැබැයි අනිත් අය දැන් මේක නම්ම ගන්න කොහොමද කියලා මේක තමුන්ට කැමති විදිහට මේක හදා ගන්නවා. සල්ලි දීලා කට්ටියව ගන්නවා. දැන් මේකට විරුද්ධව මේ තරුණයන් පාරට බහැලා තියෙන අද කතා කරන්නේ හඬක් දෙන්න කියලා කියන්නේ එයාට. මොකද මේක ගැන තියෙන සම්පූර්ණ විශ්වාසය කඩම් වැටලා දැන්. මට අනුරාධපුර පැත්තෙන් කිව්වා අපේ මේ නායක ස්වාමීන් නමක්. එක එක පැති වලට එක එක අදහස් වෙලා තිබ්බලු වුන් හොමාරුනල් මේ පැත්තට නමිශීලුණා අනිත් පැත්තට මේ හොඳයි ආරය හොඳයි. දැන් හැමෝම ප්‍රතික්ෂේප කළා. ඔය අය කොතනද ඉන්නේ කියලා උන්වහන්සේලාවත් දන්නේ නැහැ කොහොමද මේකට දෙන්න පුළුවන් මොකද කොයි විදිහටද මේකට බෙහෙත් කරන්න පුළුවන් කියලා. ප්‍රතිකර්මයේ කුමක්ද කියලා. අර ඔතමත් කිව්වාගේ දැන් තරුණ අසහනයක් එනවා මෙතන කොටගෙන. දැන් 225 කියන කතාව ඒ කතාව කොහොම වුණත් දැන් මිනිස්සු ඇත්තටමනේ අපි පවා සාමාන්‍ය ජනතාව බලාපොරොත්තු වෙන මේ තරම් අරුබුදයේ තියෙන වෙලාවක පාර්ලිමේන්තුව ටිකක් හරි ටිකක් හොඳ හැසිරීමක් සංවරකමක් තියෙන්න ඕනේ. සංවරකමක් ඊටලා කළා මොකක්ද මානසික උසස් ලෙස මනුස්සයා කියන එකක් තියෙනවා. මානසික උසස් කියලා කියනවා නේ විදිහට කටයුතු කරන්න ඕනේ. මේක නෙවෙයි චාමකාත දැන් යාර මනුස්සයා කියනවා මට බහුතරේ තියෙනවා. අර ඉස්සෙල්ලා කිව්වා මම යන්නේ නැහැ කියනවා. මට නෙවෙයි යන්නේ කිව්වේ කියනවා. ඉතින් මේක කර කර කාලයා ඔහොම යනවා. ගිහිල්ලා යාමෙන් පස්සේ මොකද වෙන්නේ අවසානයේදී? අවසානයේදී මේක යන්නේ හිටිනවා. යන්නේ හිටියට පස්සේ මොකද වෙන්නේ? අපේ මෙතන ඉන්න මව්වරුන් ඔය සීල දෙනාට කියමු. අපි පියවරුන් නැටි මොනවා කරත් ඒ ළමයින්ගේ අනාගතේ නැහැ. අනාගතේ තනි කරම විසුණු වෙලා ඉවරයින් දැන් වෙනකොට කවුරුත් දන්නේ නැහැ මොකක්ද නැවතිලා තියෙන්නේ. ජීවිත තනි කර නැවතිලා තියෙන්නේ. අද අධ්‍යක්ෂකම දැන් අපිට තියෙන ප්‍රශ්නේ කන්න බොන්න නේද? පෙට්‍රල් ඩීසල් ගෑස් ප්‍රශ්නේ වගේම ඒක තමයි ප්‍රධාන ප්‍රශ්න. මේ තව මේ ජීවිතවල තියෙනවනේ තව දේවල් ටික. තව දේවල් කොච්චර තියෙනවද? අස්සාව කරගන්න එක නේ, ආදරය කරන එක, විවාහය, ළමයින්ට උගන්වන එක. ළමයින්ට උගන්වන මම දන්නේ දේශපාලනයත් මට සමා වෙන්න ඔබතුමීලාත් දේශපාලඥයන් තමයි. ඔබතුමීලාට මේ ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් අපි පිළිගන්නවා. හැබැයි අපේ සමහර පාර්ලිමේන්තුවේ කට්ටියට මේ ප්‍රශ්න නැහැ නේ අධ්‍යක්ෂකවරුනි. මොකද මෙයා ජනප්‍රිය පාසලක. මම දන්නේ දේශපාලන කෝටාව තියෙනවා, മന്ത്രി කෝටාව තාම තියෙනවා මම හිතන්නේ. යනවනේ මේ ප්‍රධාන පාසල් වල හැම කට්ටියකම ළමයි. දැන් අපිට එහෙම නෙමෙයි. ප්‍රධාන පාසලට ගියොත් අපිට නිකන් ජීවිතේ කොහොම හරි බේරගන්න කියලා හිතන්නකො. හැබැයි සාමාන්‍ය අම්මා තාත්තට මේක කරගන්න බෑ. මේක කරගන්න ළමයට උගන්වන්න විදියන්නේ. පොත්පත් ගන්න විදියන්නේ. යන විදිය නැහැ. උද්දමනේ තියාගන්න විදිය. ඉස්කෝලේ තියාගන්න විදියන්නේ. උද්දමනේ වේගයත් එක්ක කොහොමද ඒ ප්‍රශ්න වලට ගොඩක් ජීවිතේ තියෙනවා. ඒ මේ දේවල් තේරුම් ගන්න. ඒක තමයි දැන් කියන්නේ ගමට ගිහින් ඉන්න කියලා මිනිස්සු ඔක්කොම අතහැර ගමට දුවනවා. දැන් එහෙම වුණාම ඒක සංවර්ධනය වෙන්නේ කොහොමද? මෙතන සංවර්ධනය ගන්න යම් කිසි විදියකට තමුන්ට ඒ රැකියාව කරගෙන ඉන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකනේ මේ සංක්‍රමණය වුණේ මේ පැතිවල ඉන්නේ නගරවලට ඇවිල්ලා දැන් නගර කඩා වැටලා. දැන් ආයිත් යනවා ගමට. එතකොට කොහොමද රටක් ඉස්සරහට යන්නේ ජාමගත? ඒක වෙන්නේ නැහැ. කරන්න ආපු තරුණතරුණයන්ට එදා වේල කාගන්න. එදා වේල කාගන්න බෑ. කොහොමද? කන්න කඩයක් නැහැ. කන්න කඩයක් නැහැ, කඩේ ගෑස් නැහැ. ඒගොල්ලෝ කියනවා කරන්න බෑ කියනවා. පත් පැකට් එක කීයට දෙන්නද කියලා අහනවා. ඉස්සර 150යි 200යි 300යි 350යි 400ටත් ඒගොල්ලොන්ට කරගන්න පුළුවන් ද අහනවා. දැන් මේ කටයුතු හරිම ප්‍රශ්න බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම අපි දකිනවා අපේ ඇඟලුම් කර්මාන්තය. දැන් මෙතන ලංකාවෙන් වෙන රටකට ගෙනියයි දන්නේ නැහැ. ඒක වෙන්න පුළුවන්. එහෙම එකක් වුණොත් අපිට තවත් ප්‍රශ්නයක් වෙනවා. මෙතනින් ලැබෙන ඒවා. දැන් අපි ඉස්සර GSP+ ගැන කතා කරා, මානව හිමිකම් ගැන කතා එකට එක බැඳි ආවා. ඊට පස්සේ අපි ආර්ථික ඝාතකයෙක් ගැන අපේ යාළුවෙක් දැන් කතා කරන්නේ අවලස්සන මර කනුවක් කී කෑ ගන්න මිනිස්සයා තමයි ඔක කළා. දැන් මේ පැත්තට පැන්න මේ පැත්තට පැන්න මේ මිනිස්සයා මොනව කරනවද කියලා අපි දන්නේ නැහැ. දැන් මේ පැත්තට පැනලා ඉඳන් කියනවා අපි ස්වාධීනයි කියනවා. ඊට පස්සේ දවස් ගිහලා අර ඇමරිකන් කාර්යයත් එක්ක ගිහලා ඉඳගෙන සාකච්ඡා කරන ඕනම යකෙක් එක්ක අර ගිහලා අපි කතා කරනවා කියලා කියනවා. අපි රටේ හොඳට නෙමෙයි. හදේට වැඩක් වෙලා නැහැ. රටේ හොඳට වෙනවා නම් කවුරු ඇමරිකන් කාර්යය නෙමෙයි. කා එක්ක කතා කරත් කමන්නේ මහසෝන එක්ක කතා කරත් කමන්නේ කියලා වැඩක් වෙනවා නම් හරියාකාරව. හැබැයි අපිට අර කීර්තිමත් ජාතියක් හැටියට අපි දෙපැයින් හිටගෙන හිටපු ශක්තිමත් ශ්‍රී ලාංකීය කියන ඒ නාමයෙන් අපි හිටියානේ. චාමකත්ත. දැන් ඒකත් නැහැනේ මේ කරන විකාර හන්දයි. එහෙන් ස්වාධීනයි කියනවා මෙහෙන් ස්වාධීනයි කියන මිනිස්සුත් බලන් ඉන්නවා මොකද්ද මේ කියලා සර්කස් එකක් වගේ.
ඒ කියන්නේ මේ ආර්ථික අර්බුදෙන් ගොඩ එන්න නම් අපි වැඩ කරන්න එපා ඇත්තටමනේ. වැඩ කරන්න පැත්තක පොර ඕනේ. බගලා ඉස්සර ඉස්සරහට අතන අපිට යන්නේ. මේක ආර්ථික ප්‍රශ්නයක් කියලා. මේක ආර්ථික ප්‍රශ්නයක් දැන් මේක ව්‍යවස්ථා ප්‍රශ්නයක් කරගෙන. ව්‍යවස්ථා ප්‍රයෝජනෙට අරගෙන ආර්ථික ප්‍රශ්නය පාරාගෙන ඔවුන්ගේ උන්නතිය තකා උන් කටයුතු කරනවා. ඒක එහෙමනම් පාලකයන් අපිට කියන්න එපා මොකද්ද කරන්න ඕනේ කියලා. මොකද්ද කරන්න කියලා. ඒක අදහසක්වත් නැහැ. ඒ නෑ බොහොම අමාරුයි ඉස්සරහ ටිකක් අමාරුයි මේ වගේ නේ මීටත් වඩා අමාරුයි කියනවා විතර කවුරුත් දන්නේ මොනවා වෙනවද කියලා. චම්කාන්. මගේ අමාරුකම් එහෙම ඉබේ හැදෙන්නේ නැහැ නේ. කියන්නේ අර මිත්‍යාවට කියලා මොකක් කරන්නේ දේව කන්න ලොව කරලා වගේ හිතන දේවල් නේ. හර්තාලේ කරන්න චාමිකවත්ත ලොකු පාඩුවක් කරන්න. හැබැයි ඒක කරන්න මොකද මේ කට්ටිය මේකට විසඳුමක් ගේන්නේ නැහැ කියලා. මොකද දිගටම අකණ්ඩව කරීගෙන අර ඔබතුමාගේ නිදහස් වෙන කලාපක නිදහස් වෙන ඔක්කොම කලාපයට වර්ජනේ. ඒක සාමාන්‍ය නේ. කලාප කියන්නේ වර්ධන. මොකද ඒක හොඳටම දැනලා තියෙන අයනේ. ඉතින් මේ දැක මේක පෙනි කරන්නේ නැහැනේ. එතකොට අනිත් රටවල් වලින් ආධාර දෙයි. දැන් IMF එකෙන් ආධාර දෙයි. දැන් කොහෙන් හරි පොඩි තැනකින් හම්බුණා මේක අරගෙන අර මිලියන 10ක් ආව රටකින් ලෝක බැංකුවෙන් නේ. ඒකෙන් බෙහෙත් ටිකක් ගත්තා. තව ටිකකින් කොහෙන් හරි තව ටිකක් එනවගෙන ඒකෙන් ටිකක් කරගන්න. කළා යන්න තු ඉන්න. ගිහලා වෙන කට්ටියකට දෙන්න කියන්නේ. අලුත් මොනවල් ගේන්න කියන්නේ කට්ටිය ඉල්ලනවානේ මේකට මොන හරි එකක් කරලා දෙන්න කියලා. ඉතින් ඒ ක්‍රමවේදයක් ඇති කරන්න කිසිම ඕනකමක් නැහැ චාමිකවත්තයා. මායි චාමිකවත්තයා මේ ඉඳන් කතා කරා ඒ කාලේ ගැසට් එක කටින් කියන දේ ගැසට් එකක් කිව්වා. මතකනේ? ජනාධිපතිතුමා එහෙමනේ කිව්වේ. ඒ විදිහට කතා කරන්න කිව්වා. මං කියන දේ මේ විදිහට කරන්න ඕනේ කිව්වා. මොනවා කරත් කමක් නැහැ කිව්වා. කෘෂි පොර නෙවෙයි අපිට අවශ්‍ය මේ මොකද්ද රසායනික පොර නෙවෙයි කෘෂි මේ පොර තමයි අපිට කාබනික පොර අවශ්‍යයි කිව්වා. ඒලෙකට අපි සුවයන්හන්සෙත් කිව්වා ඕ කියලා ඒ සුවයන්හන්සෙත් මෙතන පැනලක තාමත් කියන එක තමයි හොඳ මේක කියලා. හැබැයි ක්‍රමානුකූලව කරන් තිබ්බා කියලා. ඒක ඉතින් අපි එදත් කිව්වා කවදාත් කියප එක. ඒකට ජනාධිපතිතුමා දැන් කියනවා වැරද්දක් වුණා. යාර සබරි මහත්තයා වගේ. ඒකට වැරද්දක් වුණා කියලා වැඩක් නැහැ නේ. දැන් ඔක්කොම මිනිස්සු ටික වහකන්න ගියානේ. දැන් ඒ කියන්නේ වහකන්න සිදු වෙලා තියෙන්නේ. ඒක මාරාන්තික වැරදි. මාරාන්තික වැරදි. මෙතනට ඇවිල්ලා කොච්චර කතා කරාච්චා මේ කවුරුත් ගණන් ගත්තේ නැහැ සත පහකට. මේ මොනවද මේ කට්ටිය කියන්නේ මේ පිස්සුනේ කතා කරන්නේ කිය එයාට පොර දෙන මිනිස්සු තියෙනවා වටේ ඉඳගෙන කියන්නේ කරන් ජනාධිපතිතුමා මේව කරා නම් නාචුවාට අපි නෝබල් තියාගෙත් අපි ජනාධිපතිතුමා තමයි මෙතන උසස්ම එක්කෙනා හොඳටම කරේ ඔයා තමයි කියලා ඒ ලනු දෙන මිනිස්සු කොච්චර හිටියද වටේ. පක්ෂ විතරක් නෙවෙයි මේ අමාත්‍යාංශ ලේකම්වරු පවානේ විශේෂ ගැන දන්න ප්‍රවීණයන් පවා මේ කාරණා කිව්වා. ගණන් ගත්තේ නැහැ වෙලා. ගණන් ගත්තේ නැහැ. එකක් උනේ දෙයි තමයි හමුදාකරනේ හමුදාවේ ඉන්න ඔක්කොම මිනිස්සුට ගෙනාලා උට්ටු දාගෙන ගියා. අන්තිමට කවුරුත් දන්නේ මොනවා වුණාද කියලා. ඒක අනිත් ප්‍රශ්නේ උනේ ඒකනේ. අපි කිව්වනේ ඒ කතාව. එවෙලේ ඉඳන්ම කොහොමද මේකට හැම එකකටම මේ හමුදාව දාන්න බෑ මේක කරන්න. මොකද යම්කිසි දැනුමක් ඇති පිරිසක් දාන්න ඕනේ කියලා. හමුදාවට ඇති දැනුමක් යුද්ධය සම්බන්ධව, මේහා සම්බන්ධව, සාමාන්‍ය ජන ජීවිතය සම්බන්ධව ඒකට කිසිම අදහසක් නැහැ. ඒ විදිහට කරන්නත් බෑනේ. ඉතින් ඕක තමයි කඩා වැටීම චාරුවා. මෙතන ඉඳන් අපි සාකච්ඡා කරමු. මොකද්ද මේකට උත්තරය? දැන් විවිධ විකල්ප යෝජනා ටිකක් මේ මොහොතේ හෙට මෙහෙට කැරක තියෙනවා. හැබැයි එකක්වත් ක්‍රියාත්මක වන මට්ටමට හෝ නේවා. අද මේ ප්‍රශ්න අතට අරගෙන විසඳන්න පුළුවන් මට්ටමකට මේ කිසි දෙයක් අපේ පාලකයන් හෝ නායකයන් හෝ දේශපාලන අධිකාරියෝ ක්‍රියාත්මක වෙන්නේ නොවීම තමයි තියෙන ගැටලුව. අපි කතා ගෑස් පොඩ්ඩක් විනාඩියක්. දැන් ගෑස් සම්බන්ධව මේ අය කියනවා තව මාසයක් යනවලු මේ අලුත් කම්පැනියත් එක්ක ගිවිසුම් ඇති කරගෙන ගිවිසුම් ගහගෙන මේවා කියවලා බලලා මේ MOU දාලා ඊට පස්සේ හරි නිසි ලෙස ගිවිසුම් වලට ඇතුළත් වෙලා මේ සියලු කටයුතු වලට තව මාසයක් විතරයි කියලා. අද ලක්ෂයක් ගහන එක ගෑස් ටැංකිය 4000යි කරන්නේ දවසකට. එතකොට කොහොමද මේ මිනිස්සුන්ට දෙන්නේ? එතකොට කොහොමද දී ගන්න විදියක් නැහැ නේ ගෑස්. අර අනිත් එක ඇත්තම අහන්නවත් නැහැ. ඊට දැන් අර පොඩි ටැංකි තමයි ලොකු වෙන්නෙත් නැහැ දැන්. ඒ සැරේ කිව්වා ආපන ශාලා වලට දෙනවා. දැන් ඒවයිත් නැහැ. අපේ ඩිපොසිට් එකකුත් තියාගෙන අපි නිකන් බලාගෙන ඉන්නවා. අපි බලන් ඉන්නවා ටැංකි තියාගෙන. මේවට ආණ්ඩු මැදිහත් වෙන්න ඕනේ තේරෙන්නේ. ඒකනේ. ආණ්ඩුවේ මායතන අනිත් පැත්තෙන් සමහර ඔව් දැන් ඉස්සෙල්ලම කියන්නේ මේ ගිවිසුම අවසන් වෙනවා කියලා අපි දැන හිටියනේ. අලුත් ගිවිසුමකට එළවෙන්න ඕනේ. ඒ ගිවිසුම හරිය නැත්නම් අර හිටපු සභාපතිතුමා ඔය කතන්දර එක කිව්වනේ. අන්තිමට සභාපතිතුමත් නැහැ කොහෙ ගියාද කියලා. ගෑසුත් නැහැ කිසිම දෙයක් නැහැ. අච්චර හොඳට තිබ්බ ලිටර එකත් කඩම් වැටලා කවුරුත් දැන් ගණන් ගන්නෙත් නැහැ. ඒක ප්‍රමිතිය වෙනස් කරපුවා කියන කතාව ඇත්තම. කතාව ඇත්තමනේ. අපි විතරයි කරේ. දන්නේ නැතුව දන්නෙත් නැහැ. අලුසභාපතිතුමා මොනවා කතා ගෙනෙයිද දන්නේ නැහැ දැන් ඊළඟට. ගෑස් කියලා. දැන් තායිලන්තයෙන් ගෙන්නේ නැහැ. හොඳ මේ අවිශ්වාසයේ ප්‍රධානතම කාරණය ඔබතුමාත් මූලික හැදිරි කරා වගේ අපිට විශ්වාස කරන්න මෙන්න මේකයි විශ්වාස කරන්න ඕන කියලා කිසි දෙයක් වර්තමානයේ එළියට එන්නේ නැති ගැටලුවක් තියෙනවා. හොඳයි කතා කරමු මොකද්ද උත්තරේ? දැන් විවිධ යෝජනා කර මන්ත්‍රීතුමනි මේ හෙට මෙහෙට දෝලණය වෙමින් තිබෙනවා. ඔබතුමිය දකින විදිය. මම කියන්නේ පක්ෂයක් විදිහට නෙමෙයි මම අහන්නේ. එක පැත්තකින් මේ දේශපාලන වටපිටාවේ ඉන්න අය ඔබතුමිය. ලේසි නෑ කාන්තාවක් විදිහට අපි දන්නවා මේ දේශපාලන ධාරාව රැඳී ඒ සියලු අපවස්ථා මැද්දේ ඔබතුමියලා මේක අල්ලගෙන ඉන්නවා. ඒ වගේම ගෘහණියක් විදිහට කාන්තාවක් විදිහට මේ ප්‍රශ්න ගැන මෙතුමියලා කිව්වා වගේ හොඳටම දැනෙනවා. මොකක්ද පෞද්ගලිකව
ගැහණියක් විදියට කාන්තාවක් විදියට මේ පොළොවේ ජීවත් වෙන කෙනෙක් විදියට මොකද්ද තියෙන උත්තරේ ඔබතුමියලා දකින විදියට? ඇත්තටම චාමික මහත්තයා මට මගේ පෞද්ගලික හැඟීම මොකද මේ වෙලාවේ අපේ රට මේ වැටිලා තියෙන අර්බුද වලින් අපිට සමහරු කියනවා ඡන්දයකට යන්න ඕනි කියලා. සමහරුන්ගේ පුද්ගලික මතයක් තියෙනවා ඡන්දයකට යන්න ඕනි කියලා. මොකද ඒක ඔවුන්ගේ පුද්ගලික අභිලාෂය තමන්ගේ ආසන ප්‍රමාණය වැඩි කරගන්න ඒ වගේ හැඟීමක් තියෙන්න පුළුවන්. නමුත් මට හිතෙන විදිහට මේ වෙලාවේ අපේ රටේ ඡන්දයක් කියන්නේ ඉතාමත් මිල සල්ලි වලින් ගත්තොත් විශාල මුදලක් වැය වෙන ක්‍රියාදාමයක්. මේ අපේ රටේ තියෙන මූල්‍ය අර්බුදයත් එක්ක ඒ මුදල වියදම් කරන්න පුළුවන්ද කියන ගැටලුව තියෙනවා. ඒ එක්කම මේ වෙලාවේ අපේ දරුවන්ට පාසල් පොත්පත් ටික පෙළ පොත් ටික මුද්‍රණය කරගන්නවත් කඩදාසි නැති තැන බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම මේ වෙසක් මාසය මේ ගෙවෙන්නේ සෞකොලයක් ගන්න බැරි තැනට අපේ රට පත් වෙලා තියෙනවා. කොහෙවත් බුක් ෂොප් එකක සෞකොලයක් හොයාගන්න නැහැ. ඉතින් ඒ වගේ තත්වයකදී අපිට ඡන්දයකට යන්න පුළුවන්. අනික් අතට ඡන්දයක් කියන්නේ මට දැනෙන විදිහට අපිට තේරෙන විදිහට අපි කතා කරොත් ඡන්දයක් කියන්නේ මහජනතාවගේ මතය විමසීම. මේ වෙලාවේ මේ මහජනතාවගේ මතය නිරවුල් මනසකින්ද මේ වෙලාවේ දෙන්න පුළුවන්. මොකද මේ වෙලාවේ මහජනතාව ඉන්නේ ඉතාමත් කෝපයෙන් වෛරයෙන් මිනිස්සුන්ට මේ පෝලිං වල ඉඳලා අනිත් කෙනා නුරුස්සන මට්ටමකට දැන් ඇවිල්ලා ඉන්නේ. සමාවෙන් බඩකට පිරුණාම රට බේරගන්න ඇයිද නැහැ. බඩගින්නේ හරි මතයක් දෙන්න බෑ කියන්නේ නේ. බඩගින්නේ කාටවත් හරි මතයක් දෙන්න බෑ. නිරවුල් මනස බඩකට පිරුණාම. නිරවුල් මනසකින් මේ වෙලාවේ මේ මිනිස්සු නැහැ. රටේ ජනතාව නැහැ. ඒ නිසා මට හිතෙන විදිහට මේ වෙලාවේ මේ රටේ පවතින මේක මගේ දේශපාලන පක්ෂයේ මතේ නොවෙන්න පුළුවන්. මම වෘත්තීය වේදිනියක් විදිහට මේ රටේ නිදහස් අධ්‍යාපනය ලැබලා මේ රටට වෘත්තීය වේදිනියක් විදිහට සේවය කරන කෙනෙක් විදිහට දරුවෙක්ගේ අම්මා කෙනෙක් විදිහට මේ රටේ දැනට ඉන්න දරුවෝ ඒ වගේම අනාගතයේ බිහිවන දරුවන්ට මේ රට සුන්දර රටක් කරන්න ඕනි කියලා විශ්වාස කරන කෙනෙක් විදිහට මම නම් හිතන්නේ මේ වෙලාවේ අපිට මේ සියලු දෙනා එක්කහු වෙලා අන්තර්කාලීන පාලනයකට යන්න ඕනේ. මේ ඊට පස්සේ අපිට බෙදීලා මේ ඡන්ද ව්‍යාපාරයක් කරන්න පුළුවන්. මේ ඡන්ද ව්‍යාපාරයක් කරන්න පුළුවන් පරිසරය මේ රට තුල ගොඩනගුණාට පස්සේ එතෙක් මේ තියෙන අරුබුද වලින් මොකද හැම පක්ෂයකම මේ ගැටලුව ගැන මනා දැනුමක් තියෙන හරි කුසලතාවයක් තියෙන අය ඉන්නවා. මේ සියලු දෙනා එක්කහු වෙලා අපි රට ගැන හිතලා තමන්ගේ දේශපාලන මතය පොඩ්ඩක් පැත්තකින් තියලා රට ගැන හිතලා අපි එක්කහු වෙලා අන්තර්කාලීන පාලනයකට ගිහිල්ලා මාස 6ක් වේවා අවුරුද්දක් වේවා ඊට පස්සේ ඡන්දයක් පවත්වන්න පුළුවන් නේ. ඔව් දැන් මේ වෙලාවේ ටිකක් නේ ඉතලින්ම තියෙන ජනප්‍රියම මතයක් නේ ඕකනේ. දැන් මේ වෙලාවේ ඡන්දයට යන්න බෑ කියන එක බොහෝ දෙනා පිළිගන්න කාරණයක් තමයි. හැබැයි ඒකෙන් කියවෙන්නේ නැහැ පරක්කු වෙන්න ඕන කියන අපිට හැකි පළමු අවස්ථාවෙම මැතිවරණයකට යන්න ඕනේ. ඒ වෙන්නේ ඒක අනිවාර්යයි. ඒක නේ අපිට අවශ්‍ය පාලකයෙක් කියන්නේ පාර්ලිමේන්තුවල ගඩි මාරු කළා අපිට පාලකයෙක් දීර්ඝකාලීනව හදන්න බෑනේ. හැබැයි දැන් මොකද්ද මේ එකතු වෙන්න කියලා කියන අපි දැක්ක දැන් විපක්ෂයේ දේශපාලන පක්ෂ කියන්නේ අපි ලේස්ති එකතු වෙන්න කෙටි කාලීන එකට. හැබැයි ප්‍රධාන වශයෙන් ප්‍රධාන දෙදෙනා ජනාධිපතිට අග්‍රාමාත්‍යවරයා ඉවත් වෙන්න ඕන කියලා ඒක ප්‍රායෝගිකව දෙක් කරන්න පුළුවන්. මොකද ඇත්තටම චාමික මහත්තයා මේ වෙලාවේ අපි දැක්ක මේ දේශපාලන අර්බුදයේ ප්‍රධාන සටන් පාඨය උනේ ගෝඨා ගෝ හෝම් කියලා. ඒ නිසා තමයි මේ තරුණයෝ මර ගෝල්ෆේස් පිටියට එක්කහු වෙලා ගෝඨා ගෝගම පිහිටවගෙන දවස් 27ක් අද වෙනකොට දවස් 27ක කාලයක් මේ එක දිගට මේ අරගලේ නියත වෙන්නේ. ඒකින් වුන් අදහස් කරන්නේ මේ ගෝඨාභය රාජපක්ෂ කියන ජනාධිපති ධූරයේ පමණක් ගෙදර යන්න ඕනි කියන එක. ඔවුන් මේකෙන් ප්‍රතික්ෂේප කරන්නේ මේ සම්පූර්ණ රාජපක්ෂ පාලනය කියන එක. මේ රාජපක්ෂවරු මේ දේශපාලනයෙන් ඉවත් විය යුතුයි කියන එක. මම හිතන විදිහට මොකද අපිට මේක එකපාරට මොකද ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අපි හැමදේම කරන්න ඕනේ අපේ රටේ නීතියට යටත්ව අපි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට වැදී ඉන්නවා මොකද ජනාධිපතිවරයෙක් ධූරයෙන් ඉවත් කරන්න ගන්න ඕනේ ක්‍රියාමාර්ග ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිව තියෙනවා. ඉතින් ඒ සියලු දේ එක්ක අපිට ක්‍රමයෙන් තමයි මේ විසඳුමට යන්න වෙන්නේ. අපිට එකපාරට මේ ජනාධිපති ධූරය ඉවත් කළා මේක සිද්ධ කරන්න පුළුවන් කමක් නැහැ කියන එක ඉල්ලන්න පුළුවන්. ඉල්ලන්න පුළුවන් ඕනම මේ ප්‍රශ්න වලට වගකීමක් කරුවේ ගන්නත්
පෝර ප්‍රශ්න වේවා, ඩොලර් ප්‍රශ්න වේවා, ආර්ථික ප්‍රශ්න වේවා, මේ ජන ජීවිතේ මේ කඩාගෙන වැටීම සම්බන්ධයෙන් ඒ වගකීම ගන්න බෑ කවුරු හරි එහෙනම්. මට දැනෙන විදිහට චාමික මහත්තයා මේ වෙලාවේ මුලින්ම කරන්න ඕනේ අගමැතිතුමා මේ ගැටලුව ගැන හරි අවබෝධයක් අරගෙන මේ ධූරයෙන් ඉල්ලා අස් වෙන්න ඕනේ. අගමැතිතුමා මේ ධූරයෙන් ඉල්ලා අස් වෙලා මොකද ජනාධිපති ඉවත් කිරීම කියන ක්‍රියාදාමය ඉතාමත් සංකීර්ණ නිසා අපිට මේ අන්තර්කාලීන ආණ්ඩුවක් පිහිටවලා ඒ නව අගමැති කෙනෙක් යටතේ එක කාලයක් යනකොට සමහර විට මේකේ ජනාධිපති ඉවත් කිරීමේ මූලික පියවර වෙන්නත් පුළුවන්. ඒක අනාගතයේදී සිද්ධ වෙන දෙයක්. නමුත් මට හිතෙන විදිහට මූලිකවම මේ වෙලාවේ සිද්ධ වෙන්න ඕනේ මේ අගමැතිතුමා ධූරයෙන් ඉවත් වෙන එක. හැබැයි මෙතන පොඩි විධායකය යටතේ ගැටලුවක් නැහැ කියන එක මේ කියන්නේ මේ පක්ෂ වලට එකතු වෙලා ගන්න පුළුවන් කියලා. මේ අවස්ථාවේ එකතු වෙ යුතුයි චාමික මහත්තයා. නමුත් මෙතන පොඩි ගැටලුවක් මට පේනවා. මොකද දැන් අපි දැක්ක පාර්ලිමේන්තුවේ ස්වාධීන වුණා කියලා යම් മന്ത്രിවරු ප්‍රමාණයක් පොදු ජන පෙරමුණෙන්ම ඡන්දය ඉල්ලපු മന്ത്രിවරු ප්‍රමාණයක් ස්වාධීන වුණා. නමුත් ඔවුන් දැන් අද පාර්ලිමේන්තුවේ ඡන්දයක් විමසුවා නියෝජ්‍ය කතානායක ධූරය සම්බන්ධයෙන්. ඒ අවස්ථාවේදී නියෝජ්‍ය කතානායක ධූරය සම්බන්ධයෙන් පොදු ජන පෙරමුණෙන් ඉදිරිපත් වෙච්ච മന്ത്രിතුමා නාම යෝජනාවට ඡන්ද 148ක් ලැබුණා. විපක්ෂව අනිත් පක්ෂයෙන් ලැබුණේ ඡන්ද 65යි. දැන් මෙතනින්ම පේනවා මොවුන් එළියේදී මොන දේ කිව්වත් තාම හිත තියෙන රාජපක්ෂ පවුල එක්ක තමයි. තාම හිත තියෙන මේ දැන් යෝජනා කරේද ඒ පක්ෂෙම එක්කෙනෙක් නේ අර 11ම එක්කෙනෙක් නේ. ස්වාධීන වෙච්ච කට්ටිය එක්කෙනෙක්. ඔව් ඒක තමයි විරුද්ධව ඡන්ද දෙන්නත් බෑනේ හැබැයි එහෙම නම්. නෑ ඒක එතන ඒ එකතු වීමක් තමයි පෙන්නන්නේ. මොවුන්ම නිර්මාණය කරපු නාට්‍යයක මොවුන් කොටස්කාරය වෙලා ඉන්නවා කියන එකයි මගේ හැඟීම. අපි කතා කරමු තවදුරටත් ඒක සම්බන්ධයෙන් ඔබතුමිය. මොකද උත්තරේ? මොකද දැන් තියෙන මොකද කොහොමද කරන්නේ? වර්තමානයේදී දැන් තියෙන අර්බුදය අපි සලකලා බැලුවොත් අපිට කියන්න තියෙන්නේ මුලින්ම දැනට තියෙන වර්තමාන තත්ත්වයන් අපි ජනතාවගේ පැත්තේ ඉන්න ඕන. ජනතාවට මේ ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕනේ, සංශෝධනය කරන්න ඕනේ. අරවා මේවා මුකුත් ඒගොල්ලන්ට අදාළ නැහැ. දවසට ඒගොල්ලන්ට කීයකරි හම්බ කරන්න පුළුවන්ද සාමාන්‍යව දරුවන්ට කන්න දෙන්න පුළුවන්ද? එතකොට මේ රජය කරන්න ඕනේ මොකද්ද? මුලින්ම කරන්න ඕනේ මේ වර්තමාන තත්ත්වයේදී උද්දාමනය ඒගොල්ලන් පාලනය කරගන්න ඕනේ. උද්දාමනය පාලනය කරන ගමන්ම ඒගොල්ලන් මේ රුපියලේ අගේ ස්ථාවර භාවයට තියාගන්න මේ හදන්න ඕන. ඒ තුලින් අපිට දැන් දන්නවා අපේ ආර්ථිකය ගොඩාක් දුරට පදනම් වෙලා තියෙන්නේ ආනයන මත ආර්ථිකය. එතකොට අපි දැන් අපේ මේ ළඟදී කිව්වා මේ ආනයන අපි සීමා කරන්න ඕනේ කියලා. අපේ දැන් විදේශ විනිමය ගත්තොත් අපි දන්නවා අපේ අපනයන ආදායම බිලියන මේ 12යි. එතකොට ආනයන වියදම බිලියන 22යි. එතකොට පරතරයක් තියෙන බිලියන 10ක. එතකොට මේ බිලියන 10 අපි කොහොමද පියවගන්නේ? මේ රජයට ප්‍රතිපත්තියක් තියනවාද? මේ බිලියන 10යි පියව ගන්න අපි ණය අරන්ද? මේගොල්ලන් කරන්නේ ඒ බිලියන 10යි පියව ගන්න ණය ගන්නවා. ඒ ණය ගන්න තවත් ණය ගන්නවා. එහෙම කරන්න බෑ. මේගොල්ලන්ට තිබ්බේ මේ අපනයන ප්‍රවර්ධනය කරන්න. අපනයන සඳහා උනන්දු කරන්න. එතකොට අපේ කර්මාන්තශාලා අපේ කර්මාන්තකරුවන් දිනගන්න. දැන් බලන්න මේ පොඩි උදාහරණයක් ගත්තොත් මේ පොහොර සම්බන්ධව ගත්ත තීන්දුව තියෙන නිසා අපිට කෘෂි කර්මාන්තයක් නැති වෙලා තියෙනවා. එතකොට කෘෂි කර්මාන්තය කියලා ගත්තාම අපිට දැන් හාල් තනිකර පිටරටින් යැපෙන්න වෙනවා. අපේ ලංකාවෙන් අපිට සහල් ලබා ගන්න බොහෝම අසිරි තත්යකට අපිපත් වෙලා තියෙන්නේ. එතකොට තව ටිකක් මම ආපස්සට යනවා මේ මාතෘකාවෙන් බැහැර. එතකොට අවුරුදු 74ක් පාලනය කරපු යුගයට මේ වගකීම බාර දෙන්න හදනවා. මම කියන්නේ නෑ. අවුරුදු 74න් අවුරුදු 72ක් මේ තරම් මිනිස්සු දුක් විඳින්නේ නෑ කවදාවත්. මේ අවුරුදු දෙක තමයි මෙච්චර දුකක් විඳින්නේ. එතකොට මේ රජය ගත්ත දවසේ ඉඳලා කිසිම ප්‍රතිපත්තියක් නෑ. මේ විදේශ විනිමය ගැන කිසිම උනන්දුවක් දැක්වේ නැහැ. අවුරුදු 74 ගත්තාම කෘෂි කර්මාන්තය සඳහා අපේ රජය ඒ කියන්නේ අපේ එක්සත් ජාතික පක්ෂයේ රජය අපි දන්නවා මුලින්ම පටන් ගත්ත දවසේ ඉඳලා මහවැලි ව්‍යාපාරය අවුරුදු 30කට දුවන ව්‍යාපෘතියක් අවුරුදු 6කින් නිමා කරගන්න පුළුවන් වුණා අපේ ජයවර්ධන මැතිතුමාට ජනාධිපතිතුමාට. ඒ නිසා තමයි අද වෙනකන් හරි අපේ ගොවිය රැකෙන්නේ. ඒ වගේම වික්ටෝරියා ජලාශය, රන්දෙනි ජලාශය ඒව හැදුවේ නැත්නම් අපි කාටද මේවා කියන්නේ? මේ රජය මොන හරි කරලා තියෙනවද? මේ රටට සංවර්ධනය වෙනුවෙන් විශාල කැපකිරීමක් කරපු පක්ෂය තමයි මම පක්ෂය ගැන කිව්වට කමක් නැහැ. මොකද එක්සත් ජාතික පක්ෂය තමයි වැඩිපුරම දායකත්වයක් දීලා තියෙන්නේ
රටේ සංවර්ධනය වෙනවා. ඒ නිසා මේ රජයට කියන්න බෑ මේ අවුරුදු 72 පාලනය කරපු කට්ටියට මේ වගකීම ගන්න කියලා. මේ රජය අනිවාර්යෙන් ගන්න ඕනේ. අපේ ගරු නායකතුමා පාර්ලිමේන්තු ගිය දවසේ ඉඳලා අහනවා පාර්ලිමේන්තුවේද ගරු මුදල් ඇමතිතුමනි අපිට කියන්න රටේ විදේශ විනිමය සංචිතය කීයක් කොපමණ තියෙනවද? මම දන්න තරමින් විදේශ විනිමය බිලියන 2ක් තියෙනවා. ඒකෙන් බිලියන 3ක් රත්තරන් වලින්. ඉතුරු ටික 1.7 හරියට නිශ්චිතව අපිට කියන්නේ. එතකොට අපේ ඉදිරි අනාගතේ පාලනය කරන්න පුළුවන්. ඒගොල්ලෝ කවදාවත් දුන්නේ නැහැ. මේ දක්වාම හරි විදේශ විනිමය මුදල අපිට කිව්වේ නැහැ. තේෂේ. අද ඊයේ මුදල් ඇමතිතුමා ඇවිල්ලා කියනවා හරි කනගාටුයි මිලියන 51යිලු තියෙන්නේ. මිලියන 51ට මේ මිලියන 22කට කණ්ඩ දෙන්න පුළුවන්ද? එතකොට අපි ආනයනය කරන්නේ නැද්ද? අපේ සංචාරක ව්‍යාපාරය ගැන කතා කරනවා කියනවා ආනයනය අපි අඩු කරන්න ඕනේ. ආනයනය අඩු කරලා බෑ. ඒගොල්ලෝ කියනවා අපි වතුර ගෙනාවා, ග්‍රේප්ස් ගෙනාවා, මේ ඇපල් ගෙනාවා කියලා. ඒ අපිට කණ්ඩ නෙමෙයි විදේශිකයන්ට. විදේශිකයා මෙහාට ආවම බොටල් වෝටර් ගන්න ඒගොල්ලෝ. ඒගොල්ලන්ට අදාළ බ්‍රෑන්ඩඩ් වතුර තියෙනවා. එතකොට අපිට දෙන්න බෑ මේ මෙහෙන් වතුර බෝතලයක් ගෙනලා ඒගොල්ලන්ට දෙන්න බෑ. අපි ආනයනය කරන්න ඕනේ. එතකොට චීස්, බටර් ඒ වගේ දේවල් අපි ආනයනය කරන්න ඕනේ. ඉතින් අපේ කට්ටිය මොනවද කරන්නේ? කෙලින්ම අපනයන මොකුත් නැහැ. අපනයන වැඩි දියුණු කරන්න කිසිම උනන්දුවක් නැහැ, ප්‍රතිපත්තියක් නැහැ, ක්‍රමවේදයක් නැහැ. කෙලින්ම අපනයන කෙසේ වෙතත් ආනයන අඩු කරන්න බල. ආනයන අඩු කරලා මොකද්ද තියෙන ප්‍රතිඵල? සංචාරය ගියොත් නැහැ. අපිට සංචාරක ව්‍යාපාරය ගත්තාම බලන්න සංචාරක හෝටල් විතරද? ඒ හෝටල් සම්බන්ධ පොඩි කඩවල් තියෙනවා. මීගමෝ ගත්තාම එතන තියෙන පුංචි ගෙවල්. ඒ හැම ගෙයකම මේ විදේශිකයන්ට මොනවා හරි විකුණන මේ ක්‍රමවේදයක් තමයි හදාගෙන ඉතින් ඒගොල්ලන්ගේ දෛනික ආදායම එතනින් ලැබෙන්නේ. එතකොට මේගොල්ලන්ට කල්පනා වෙන්නේ මේ මෙහෙම සංචාරකයෝ මෙහෙම මේ අඩු වුණොත් අපිට මොකද වෙන්නේ අපේ ආර්ථිකයට? ඒ පොඩි කට්ටියකින් වුණොත් ලොකු ආදායමක් ආර්ථිකයට දායකත්වය දෙනවා. මේ රජයට එහෙමවත් හිතන්න තරම් මොලයක් කියන එක මම දන්නේ ඇයිද කියන එක. ඒ වගේම තමයි අපි අනිත් පැත්තට ගත්තාම නැවත අපි කෘෂි කර්මාන්තයට ගියාම කෘෂි කර්මාන්තය දැන් නැත්තටම නැති කරලා තියෙනවා. ඊට අමතරව අපි කියන්න ඕනේ IT සේවාව. අපිට අපනයනේ වර්ධනය කරන්න පුළුවන් අපිට තියෙන ක්‍රමවේද. සුළු අපනයන භෝගයක් තියෙනවා. ඒ කර්මාන්තයට අපිට ආධාර දෙන්න පුළුවන්. එතකොට IT කර්මාන්තේ ඒකෙන් උත් අපිට ලොකු ඩොලර් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. එතකොට අපිට වෙනත් රටවල් එක්ක මේ වෙන රටවල් එක්ක මේ එග්‍රීමන්ට් වලට එන්න පුළුවන්. මේ අපේ රැකියාව සම්බන්ධ අපේ තරුණ බොහෝ කට්ටිය ඉන්නවා රැකියාවක් බලාපොරොත්තු වෙන්නේ. ඒතකොට ඒව වුණත් අපිට ලැබෙන්න පුළුවන්. ඒ වගේම තමයි මහ බැංකුවේ මේ රුපියල් අල්ලගෙන ඉන්න ගිහිල්ලා දැන් අපිට වෙලා තියෙන්නේ විදේශිකයන් අපිට ගෙවල් වලට එවන මුදල් අපිට මහ බැංකුව හරහා එවන්නේ. බැංකුව හරහා එවන්නේ. ඒගොල්ලන් උන්ඩියල් ක්‍රමයට එවන්නේ. ඒ නිසා අපිට විදේශ විනිමය අහිමි වෙලා තියෙන්නේ. අද ඔබතුමිය පැහැදිලි කරනවා නේ කියන අඳුම ගන්න මේ මොහොතේ හරි ක්‍රියාත්මක කරනවා නම් කරන්න ඕන දේවල් ටික. ඔව්. උද්දමනේ පාලනය කරන්න ඕන. දැන් ඔබතුමිය ධර්ම දේශපාලන මතවාදයට වැඩිය ප්‍රතිපක්ෂ ආණ්ඩුවක් තියෙන්නේ නේ. තුනෙන් දෙක බලයක් තියෙන ආණ්ඩුවක් ස්වාධීන වෙනවා කියලා දන්නේ කොහොමද හරියටම කියලා. ඉතින් මේ මොහොතේ අපිට නිශ්චිත උත්තරයක් හොයාගන්නත් අපි දැන් අන්තර්පාලන පාලන ව්‍යුහයක් පිළිබඳ යෝජනාවක් තියෙනවා. දැන් ඔය දේවල් දැන් පක්ෂ ඔක්කොම එකතු වෙලා හරි ඔහොම දෙයක් කරන්න පුළුවන්ද මේ වෙලාවේ? මේකට කරන්න පුළුවන් එකඟ වෙයිද මේගොල්ලෝ මේ දේවල් කරන්න? එකඟ වෙන්න ඕනේ. ජනතාව පැත්තෙන් හිතනවා නම් ජනතාවාදී දේශපාලකයන් මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා නම් ඒක ගැන හිතන්න ඕනේ. නමුත් දැනට කරන්නේ දේශපාලකයන් පාර්ලිමේන්තුවේ තමන්ගේ කෝටයක කොහොමද හදාගන්නේ කියන මතය තමයි ඉන්නේ. මෙච්චර දැන් ආර්ථික පීඩන, සමාජීය පීඩන නිසා ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි මේ තරුණිලා අර්ගලයට ඇවිල්ලා තියෙන්නේ. ඒකේ ප්‍රතිඵලය මේගොල්ලෝ පාර්ලිමේන්තු කට්ටිය වග කියන්න ඕනේ මේ තරුණයන්ට. එතකොට මේ තරුණයන් දවස් ගාන මෙහෙම ඉන්නවා. කවදාවත් අපි රැස්වීමකටවත් ගෙන්න ගන්න බැරි දරුවෝ අද පාරේ ඉන්නවා. ඒක ගැන හිතන්න ඕනේ. මේ දරුවෝ කාගේ? අපේ දරුවෝ. පිටරටක දරුවෝ නෙමෙයි. ඒ නිසා මේගොල්ලන්ට ප්‍රතිපත්තියක් නැහැ. මේගොල්ලෝ ඒක ගැන කල්පනා. මේගොල්ලෝ කල්පනා කරන්නේ මම කොහොමද රැකෙන්නේ මෙතන? මට කොහොමද අගමැති දූරේ දෙන්නේ? දැන් වහාම අගමැතිතුමා මෙතනින් ඉල්ල අස් වෙලා මෙතන අනිත් කට්ටියට පාලනය කරන්න දෙනවා. අනිත් කට්ටිය උනත් කැපකිරීමක් කරන්න ඕන තමන්ගේ රට වෙනුවෙන්. මට තියෙන අවස්ථාව නෙමෙයි මට රට ගැන හිතන්න ඕනේ. එතකොට අපි එකතු වුණොත් අපේ නායකතුමාත් කියන්නේ නොකියා කියන්නේ කට්ටිය එකතු වෙන්න. අපිට මේ තනතුරු එපා, තානාන්තර එපා. දැන් තියෙන අර්බුදය නිසා අපි මේකට එකතු වෙනවා නම්. මම මෙතුමේ ළඟට යන්න ඉස්සෙල්ලා මේ සාකච්ඡා තුළ අධ්‍යක්ෂතුමනි මේ මතුවෙච්ච කාරණාවලට පොඩි එක පැත්තකින් පැහැදිලි කිරීමක් අවශ්‍යයි. දැන් අන්තර්පාලන යෝජනාවක් ඇවිල්ලා තියෙනවා. අනිත් පැත්තෙන්
ජනාධිපතිතුමාත් අයින් වෙනවා අගමැතිතුමාත් අයින් වෙනවා ආණ්ඩුවත් අයින් වෙනවා කියලා මේ උද්ඝෝෂක නගරකරුවන් තරුණයෝ ඉතින් ඉඳන් කියනවා. ඒ මොකක් හරි මේ වෙලාවේ මිනිස්සුත් කියන්නේ හැමෝම දැන් එළියට බහලත් නැහැනේ අනිත් කට්ටිය පෝලිං වල මේ මිනිස්සුන්ට දැන් ජීවිත අරගල එතන තියෙන්නේ ගෙවල් වල පවුල් වල. හැබැයි මොකක් හරි මිනිස්සුන්ට පිළිගන්න පුළුවන් තැනකට මේ දේශපාලන අධිකාරිය එන්න ඕන. මොකක්ද එන්න තියෙන තැන නැත්නම් මේ යෝජනා වලට මොකක්ද තියෙන එකගතාවය හෝ විරුද්ධතාවය? ඡාගත ඔයට යෝජනා කීපයක් ආවා. 4 වෙනිදා එක යෝජනාවක් මේ කොහෙද පාර්ලිමේන්තුවට ගෙන ආවා. ඒ යෝජනාවෙන් කතා ඒකෙන් කිව්වේ රහස් ඡන්දයෙන් පත් කර ගැනීමක් ගැන කතා වුණා. ඒක හරිද? එතකොට ඒ ප්‍රයිවට් මෙම්බර්ස් බිල් කියලා ඒට ඇවිල්ලා ඒ ගියා. ඒක කතානායකතුමා ඒක පිළිගත්තේ නැහැ. ඒක එහෙමම තිබ්බා. දෙවනි වතාවේ කිව්වේ අපේ අගමැතිතුමාට ඉහළින් සර්වපාක්ෂික නායකයන්ගෙන් කණ්ඩායමගේ අධීක්ෂණය සහ ඔවුන්ගේ ප්‍රමුඛත්වයෙන් ඔවුන් හොයලා බලයි කියලා මොකටද ප්‍රමුඛත්වය දී යුත්තේ කියලා දැනට තියෙන විදිහට බෙහෙත් දෙවෙනි දේවල් වලට ඒ අංශයන් මොනවද කියලා තෝරා බේරාගෙන ඒ අයගේ උපදේශ මත ජනාධිපති අගමැතිතුමාට නිර්දේශ කරන්න පුළුවන් කියලා යම් කටයුතු කරා. ඒසර අනිත් පැත්තෙන් කියප එකක් තමයි මූල්‍යමය බලතල සියල්ල පාර්ලිමේන්තුව ඇතුළට ගෙනෙන්න ඕනේ කියන කතාව. එතකොට කැබිනට් එකෙන් ගලවලා එතනට ගෙනෙන්න කතා කරනවා. හරිද චමක? ඊට පස්සේ කිව්වේ මොකද්ද? අපි අද වෙනකොට කතානායක නියෝජ්‍ය කතානායක කෙනෙක් පත් කරගෙන එතකොට මොකද කතානායක මේකට හරස් කපන හන්ද නියෝජ්‍ය කතානායක කෙනෙක් පත් කරගෙන එයාට අපිට බහුතර ලැබුණොත් අපේ මිනිස්සයා එතනට આવොත් පවතින රජයේ පැත්තකින් තියලා කතානායකතුමාට විරුද්ධව විශාස්ත්‍ර භංගයක් ගෙනාලා එතකොට එතුමාට ඉතින් ඉවත් වෙන්න වෙනවා නියෝජ්‍ය කතානායක ඒ අඩුව පුරවන්න ඕනේ ඇක්ටිං ස්පීකර් කෙනෙක් හැටියට හරිද? right? එතකොට එහෙම කළා මේ දේවල් දෙක ඔහුට කියලා සම්මත කරගෙන මේක පාර්ලිමේන්තුවට දාලා විමසන්න පුළුවන් කියලා ඔවුන්ගේ මතය කුමක්ද කියලා. දැන් එකක්වත් වුණාද උතන එකක්වත් නැහැ. ඒක කියන්නේ එක මේ පැත්තට පන්නනවා අනිවාර්ය මේක මේ මිනිස්සුන්ට මේක තව දුරට මේ මිනිස්සුන්ට ඕක මේ රුස්සන්නේ නැහැ චාමකවත්. මොකද මේක වෙන දේ දන්නවා මේ අන්දන්න හදනවා කියන එක හැමතිස්සෙම. ඕක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. අදත් එකයි එදත් එකයි හෙටත් එකයි. මේ සෙට් එක හිටියොත් ඕකම තමයි වෙන්නේ. දැන් මේ තුමිය අපේ කතා කර ඉන්නකොට මම දන්නා චාමිකවත්යි මායි කතා කර හිටිය මේට ප්‍රථමව මේ සියල්ලෙන් ඉස්සෙල්ලා එක රටක් එක නීතියක් තියලා කොහෙන්ද ආපු එකක් ගෙනල්ලා ගැහුවා මෙතන. ගාලා කතා කරලා ඕන් නැති ඒවට මේක කතා කරගෙන ඊට පස්සේ එක අයව පත් කරගෙන මේ තැන් වලට අපේම මිත්‍රයෝ තමයි මේ තැන් වල සමහර කට්ටිය ඉන්නේ චාමිකවත්ව සඳහා මාත් දන්නවා. හැබැයි අවශ්‍ය නැති දේවල් කරන්න පටන් ගත්තා. ඊට පස්සේ මෙතන ලොකු ආందోලනයක් වුණා භූමි දානේද ආදානේද කියලා. මතකද කොවිඩ් කාලේ වෙච්ච කතාව. ඉතින් ඔය ඔක්කොම විකාර කරන්න පටන් අරගත්තා. අපි යොමු කරා වෙන පැති වලට. පැණිය දුන්නා, මුට්ටි ගෙනල්ලා දැම්ම පල්ලෙහාට. පැණිකාරයාගේ මල්ලිත් මැරලා කොවිඩ් එක හැදිලා. ඒක එක මාධ්‍යයත් මේවා කළා උලුප්ප දුන්න මාධ්‍යයෙන් උත් මෙයාට. මාධ්‍යයෙන් උත් සහයක් දීලා මම දැක්ක එක මාධ්‍ය අයිතිකරුවෙක් ඉඳන් කියනවා මම මේ වැරද්ද කරා මම දකුණු පටන් අරගෙන මේ වැරද්ද නිවැරදි කරගන්න ඕනේ. මෙහෙම නෙවෙයි කියලා කෑ ගහනවා හතේකුත් ඉන්නවා. අපි දන්න කෙනෙක්. හරි. දැන් මේ ඓතිහාසික වැරද්ද අපි ඊට පස්සේ දේශපාලඥයන් ගේන්නේ නැහැ. මේක තමයි වැඩි අපි දේශපාලඥයන් ගේන්නේ නැහැ කියන එක අලුත් කතන්දරය. හරි කියලා මේව මාටින් කෑ ගහගෙන කාව රවටන්න චාමික මහත්තයා. ඊට පස්සේ අර ඕස්ට්‍රේලියාවෙන් අර එක නාලිකාවකින් ගිහිල්ලා මොකද දේශපාලඥයන් ගේන්න තුමු තෙල් බෙහෙත් කාරයෝ ගේන්නේ. කට්ටිය ගේන්නේ මේ රටේ ප්‍රශ්න කතා. රටේ ප්‍රශ්න කතා කරගන්න. දැන් මම කියන්නේ චාමිකද එකක් මේගොල්ලෝ අපි අඳගෙන ආවා. අපිත් ඒකම කතා කරගෙන ගියා. හැබැයි කොවිඩ් කාලේ වෙච්ච දේවල් උත් අපි දැනන් හිටියා. ඊට පස්සේ මෙතනදී යම් කිසි දෙයක් වුණා. දැන් මේකට මොකද්ද කරන්න කියන එක කතාවම උත්තරයක් නෑ චාමිකත්. දැන් මේ තුමේ උත්තර ගෙනා. ටැක්ස් එක වැඩි කරන්න, ටැක්ස් එක වැට් එක අඩු කරා, වැට් එක වැඩි කරන්න, තවත් දීපු දේවල් 124 එක 108 කරනවා. ඒ වෙන දේවල් මේ තමයි එක්කෙනාගේ වාසියට මේව කරලා තියෙන ඒවා ඉක්මනටම ඉහළ දාන්න. අරක්කු බෝතලයට සිගරට් එකටයි වැඩි කර යනවා. අර ඒක විතර එකම එකක් තියෙන්නේ. ඉතින් මම කියන්නේ ඒක පානය කරන්න කියලා. මම කියන්නේ ඕකට එකතු කරගෙන අනිත් ඒවායින් ගත්ත ඔක්කොම ප්‍රයෝජන. මම දැක්කාද තව සමාගමක් දාලා තියෙනවා මේ සීනි ගෙන අපේක අපි නම් කිසිම විදියකට වරදක් කළා නැහැ. අපි මේක කරා අපි නීති මාර්ගයෙන් ක්‍රියා කරනවා අපිට විරුද්ධව කවුරු හරි කතා කරොත් කියලා. හරිද? මේ ප්‍රශ්න කොච්චර තිබ්බද ඊට පස්සේ තව මොකක්ද එකක් වැටලුවා නේ චාමක. ඊට පස්සේ හාල් වටලවන්න පටන් ගත්තා, පිස්සු කරන්න පටන් ගත්තා කියන්නේ. දැන් ඊට පස්සේ අර මිනිස්සු වටලවල බලන්නකෝ මොකද්ද වෙන්නේ කියලා. දැන් හාල් ගන්නත් දැන් සයිස් එකට ඇවිල්ලා. ඩේටාබේස් එකට ඇවිල්ලා කියනවා 4G එකට ඇවිල්ලා. ඩේටාබේස් එකේම හාල් තියෙනවා. ඩේටාබේස් එකේ. ඒක ඩේටාබේස් එක මගලම දැම්මා. මතකනේ? ඖෂධ ඩේටාබේස් එක කොහෙන්ද ගෙනාවේ කියලා ටෙන්ඩර් ගැන දැන් කතා කරන්නවත් මේ ඖෂධ ඩේටාබේස් එකට මොකක්ද උනේ කියලා තියනවා කිව්වා. අර එක්කෙනෙක් දැන් ඇවිල්ලා ඉන්න කෙනා නේ හැමතැන නේද කිව්වේ. නෑ ඒකේ කෑල්ලක් තියෙනවා කිව්වා කොහෙද මන් දන්නේ. ඔහොම විකාර කිව්වා. දැන් එතනත් මොන කොහෙ ගිහිල්ලා ගියාද කියලා අපි දන්නේ
අර ෆයිල් බාර දෙන මහත්තයාට දෙන්න හිතන්නේ එකක් කියන ෆයිල් එකක් පෙන්නන. ඒ මහත්තයා ෆයිල් ගැන කතා කරන මේ මහත්තයාට උත්තර දෙන්නේ. දැන් මේ උත්තරේ දැන්ට තියෙන ආර්ථික ප්‍රශ්නය සහ මේ මහ ජනතාව මේ වෙලාව වෙනකොට මිරිලා මේ දෛර්යතාවයෙන් මිරගිලා ඉන්න අවස්ථාවකදී මෙයාට මොකද්ද දෙන්න ඕනේ සහන කියන එක. හැබැයි රුපියල් 1000යි සල්ලි අච්චු ගන්න යනවානේ. 5000යි 2000යි ඔබ දුන්නානේ ඊයේ. මෙයාට දෙන්න යනවා කියන කතාවක් ගෙනාවනේ. දැන් ඉතින් ඕක කළා නැද්ද? ගිය සැරේත් 5000 දුන්නා. ඊට පස්සේ මෙතුමෙලා දන්නේ නැති 5000 බෙදන්න කොච්චර මේ අපහසු වෙන්නේ නැද්ද කියන කතාව. මෙතුමෙලාගෙන් අහන්නේ කතාව. දැන් මේ ආයි දානවා මෙතුමෙලාව තව ලේලකට. අර 2500යි මේකයි ජනසවියෙන් මෙච්චරයි මේ ගානෙන් අඩුන මෙහෙමයි කියලා අමුතුම ක්‍රමවේදයක් ඇතුළත තිබ්බා. අර වන්දි සූත්‍රය වගේ එකක්, මිල සූත්‍රය වගේ එකක් කරලා තිබ්බා. මම දැක්ක ඔහොම එකක් දාලා තියෙනවා. ඉතින් මේ දැන් ඔය අච්චු ගහන එකනේ ආයිත් වෙන්නේ නැහැ. දැන් මහ බැංකුව සහ වෙනත් අය කොහොමද දැන් මේ මොකද්ද මේ කරන්න යන්නේ කියන එක සම්බන්ධව චාම්බුකාතර අදහසක් තියෙනවා. අපි කියනවා දේවල් කරන්න කියලා. දැන් ඒතර ඕපී එකෙන් කියනවා මම දැක්ක මෙන්න මේකේ තියෙනවා සඳහන් කළා. දැන් අද වෙනකොට තනිකරම විනය කැඩිලම ගිහිල්ලා. විනයක් කියලා දෙයක් නැහැ දැන් මිනිස්සුන්ගේ. ඇයි මිනිස්සු ගණන් ගන්න සතරම කරා උඩ හොරකම් කරනවා උඩ මිනිස්සු විකාර කරනවා පල්ලෑ මිනිස්සු පල්ලෑ නෙවෙයි ඉතින් අපේ මායි වයි වුණත් චාමි මත් ඕක වෙනවනේ පාරේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මෙතන මිනිස්සුත් එක්ක ගහ ගන්න යනවා. අපිත් මේ ඉවසීම නැතිලා ලොකු පීඩනකින් ඉන්නේ අන්තික මේගොල්ලෝ කරන මේක විගඩම් දැක්කම ওই තත්ත්වෙ නෙවෙයි. දැන් මම දැක්ක මෙතන කියලා තියෙන මේ විදුහලක ඒ ශිෂ්‍යයන් දෙන්නෙක් ගිහිල්ලා මේ විදුහල්පතිතුමාගේ ඔෆිස් එකට ගෙනින් දීලා කාර්යාලයට ගෙනින් පොඩි ළමයි දෙන්නේ තව මොනවා කරයිද මේ වගේ තත්ත්වයක් ඇති වුණා නම් ඊට පස්සේ ඒක ඔක්කොටම හරියන්නේ කෙනෙක් කියනවා අර කපුටු කාක්කා කියන එක ගහගෙන යන්න බලු හෝන් එක මේක ගිනි ගන්න පුළුවන් වහන්නේ දැන් මේවත් දාන්නේ පත්තර වල චාමි කොන්ද මේ මූල පිටුවේම දාලා තියෙන්නේ ඒ රිදම්මකට ගහුවොත් වාහනේ ගිනි ගන්නවද ඔව් වාහනේ ගිනි ගන්නවා tooting horns or extended durations may cause vehicles fires engineer Murthy Devasurendra එතන ගාලා දෙනවා tooting vehicle horns for extended duration such as the present popular rhythm of kaputu kak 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 may cause vehicles to catch fire. දැන් මේ අහන්නේ ඉතින් මේ තුහෙලගේ ගන්න ඉන්නේ මොකද්ද කරන්නේ? හැබැයි මම දන්නවා මේ තුහෙල ඔක්කොම හිර වෙනවා අර 5000 2500යි 1000 දෙන්න ගිහිල්ලා මොනවා වෙයිද කියලා මම දන්නේ නැහැ අවසානයේ. ඒක තමයි දැන් අලුත් අය කුටි ගන්න අඩු ආදායම් ලාභී පවුල් වලට මොකද බෙදලා කාට බෙදයිද දන්නේ නැහැ කාට නොබෙදයිද දන්නේ නැහැ අර ඒ කාලේ ලොකු වාහන වලින් ආපු මිනිස්සුනේ ඕක සාක්කුවේ දාගෙන ගියයි කියලා ඒ වෙලාවෙත් 5000 මතකද පුජාමකද්ද ඔය කතාව තමයි වෙන්නේ ආයේ හොඳයි ඔබතුමිය තුරුණ අර වටේදී උත්තර මොකද්ද කියන එක ඇත්තට මොකද්ද ඔබතුමියට හිතෙන පෞද්ගලිකවම කරන්න ඕන සාද මේ මොහොතේ කතා බහ වෙන තියෙන උත්තර ගැලපෙනවද මේ වැඩේ ඔය උද්දමන වේගය දැන් 120 පනලා තියෙනවා. ඩොලර් එක 356 මගේ හිතේ අද මිල. මගේ හිතේ ඔය දෙක ගොඩක් විසඳන්න ඕනේ අපි මේ ප්‍රශ්න වලට උත්තර හොයන්න. අනිත් එක තමයි දැන් මේගොල්ලෝ ගැසට් වලින් රිවර්ස් එක පටන් ගත්තානේ. දැන් ජීවිතات රිවර්ස් කරානේ. අතනින් ගෑස් එකෙන් ගත්ත දර ලිපට දැන් දරත් නැහැ මිනිස්සුන්ට. එතකොට කිරි පිටි බිව්වේ නැහැ ඊළඟ මේ දියර කිරි බොන්න එක දැන් දියර කිරිත් නැහැ. ළමින්ට පොත්පත් නැහැ දැන් මගේ වැලි පිල්ලට ගල් ලෑලිට ආයි යන්න කාලිය ඇවිල්ලා. දැන් ජීවිතේම රිවර්ස් කරා. දැන් ඉතින් මේක ගොඩ එන්නනේ ඕනේ. අර අපේ අර අධ්‍යක්ෂකතුමා කිව්වා වගේ අපි දැන් පෙරලිගෙන යනවා මේක ඩ්‍රයිවර් කෙනෙක් හිටියට මේ බස් එක දැන් පෙරලෙනවානේ. දැන් මුක්කුවක් ගහන්නනේ කොතන හරි නවත්ත ගන්න ඕනේ. නැත්නම් ඔක්කොම විනාශයිනේ. ඉතින් දැන් මේකට ඇත්තටම විසඳුමක් නැහැ. රිවර්ස් කරන්න පටන් ගත්ත දවසේ ඉඳන්ම මේවා ඔක්කොම මේ පල්ලෙහාට යන්න පටන් ගත්තා. ගැසට් වලින් පටන් අරගෙන සියලුම දේවල් ජීවිතේම මිනිස්සුන්ගේ රිවර්ස් කරා. ඉතින් දැන් මේකට විසඳුමක් ඇත්තටම පේන තෙක්මානික නෑ මේ චාන්ක තරහින් ඉන්නකොට මේකට අපිට දැනට මේ තියෙන රජයත් එක්කලා පේන තෙක්මානික මේකට විසඳුමක් නෑ. මොකද ඒගොල්ලෝ බලලෝභී කමින් එක පවුලක් රැක ගන්න, එක පවුලක් රජ කරවන්න ඔක්කොම මිනිස්සු දුන්නා බිල්ලට. ඉතින් දැනට අපිට තියෙන්නේ ව්‍යවස්ථාව අනුව තමයි මේකට පොඩි විසඳුමක් ගන්න පුළුවන්. අපේ ගරුනායකතුමා කිව්වා වගේ අපි දැන් විශ්ව ව්‍යවස්ථා ඇත්තටම මේ 20 වෙනි ව්‍යවස්ථාවේ හින්දා මේ හැම ප්‍රශ්නයක්ම මුල්ුනේ. දුයිත් පුරවැසිකම් තියන අයට මේ පාලනේ හම්බුනේ. ඊළඟට ඒ හැම ඒගොල්ලන්ගේ සුඛ විහරණේ පතා මේ මේ ව්‍යවස්ථා තියෙන්නේ. දැන් එතකොට 21කට යනවා නම් අපේ ගරුනායකතුමා කියනවා මම ගරුනායකතුමාට ගරු කරන නිසා මම පක්ෂය ගැන හිතලා නෙමෙයි අද පක්ෂ විපක්ෂ හැමදෙනාම එතුමාට ගරු කරනවා. එතුමාගේ වචනකට ගරු කරනවා. ඉතින් අපේ කතා නොකර බෑනේ. එතුමා කියනවා අපි දැන් 21කට යනවා නම් අපි අම්බලමක තමයි නවතින්නේ. ඒ කියන්නේ తాවකාලිකව තමයි. මොකද මේකට
ගැළපෙන 19 වෙනි ව්‍යවස්ථාව වගේ ව්‍යවස්ථාව වෙනස් කිරීමකින් පස්සේ මේ පාලක පක්ෂයේ යම් වෙනසක් වුණොත් තමයි ඒ විදිහට අපි තීරණ ගන්න බෑ. මොකද දැන් ඔන්න අයින් වෙනවා මෙන්න අයින් වෙනවා කියලා හිතලා අපේ ගරු අගමැතිතුමා අයින් නෑ නේ. ව්‍යවස්ථානුකූලව නම් දැනට අපි ව්‍යවස්ථාව වෙනස් කරන්නේ නැතුව ජනාධිපතිතුමා අයින් කරනවා කියන එක ගැන කතා කරන්න බෑනේ. ඇත්තටම අපිට නෛතික විදිහට. ඉතින් මේ දැනට තියෙන ලොකුම දේ තමයි අපි මේ විදිහේ අන්තර් පාලනයකට ගිහිල්ලා හරි මේ ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕනේ. නැත්නම් අපිට කිසිම දෙයක් ගැන හිතන්න බෑ. අපි දැන් මේ ගෝතමාලාවෙත් මේ සිද්ධිය වුණානේ. ගෝතමාලා රාජ්‍ය පාලනයට මේ විදිහට යනකොට අර එක තරුණියකගෙන් පටන් ගත්ත මේ තරුණ අරගලයක් පටන් ගත්තා. ඕකට මැදිහත් උනේ UN මේ සමාවෙන්න එක්සත් ජාතික සංවිධානය තමයි මේකට මැදිහත් වෙන්න ඕනේ. මේ ප්‍රශ්නේ විසඳන්න එකම මාර්ගයක් තමයි ඒක. මේ එක්සත් ජාතීන්ගේ නියෝජනයක් ගන්න නම් අපි එක්ක පවතින පාලනයකින් ඉල්ලන්න ඕනේ. නැත්නම් ඔය සමාජවාදී මේ ඔය දැන් අරගල කරන ඒ වගේ සමාජ කණ්ඩායම එකතු වෙලා මේකට මේ ඉල්ලීමක් කරන්න ඕනේ. ඒ දෙකට මේගොල්ලන්ගේ කොහේ මේ මුදල් මේ දැන් ඩොලර් එකේ මේ ප්‍රශ්නේ ආපු නිසා කොයි රටක කොයි මේගොල්ලෝ පැනලා ගියත් කොහේ හිටියත් මේ ප්‍රශ්නේ විසඳන්න තියෙන එකම මාර්ගයක් තමයි එක්සත් ජාතීන්ගේ මේ අපි මේ ආධාරයේ ඒගොල්ලන්ගේ මේකේ මැදිහත් වෙනවා නම් එතකොට ඒක කරන්න පුළුවන්. ඇත්තටම ඒකට හොඳ මාර්ගයක් තමයි මේ ළමයි ගත්තේ. ඇත්තම ශාන්ක මම අද මේ බොහොම ගෞරවනීය විදිහට ප්‍රණාමය පුද කරනවා මේ පාරට බහලා ඉන්න දරුවන්ට. මොකද ඒ දරුවෝ මේවට විසඳුමක් ඉල්ලගෙන තමයි මේ ගියේ. ගෙයක් දොරක් ගැන බලන්නේ නැතුව තමන්ගේ දෙමාපියෝ සහෝදරයෝ ආදරණීය චරිතයක ඉන්න නැතුව අද අවුවට වැස්සට උන් ඒ ගත කරන අරගලයට අපි බොහෝම මේ ප්‍රණාම කරන්න ඕනේ. නිර්පාක්ෂික කෙනෙක් අපිට මැදිහත් වෙන්නත් අපිට විශේෂයෙන් මැදිහත් වෙන්න බෑනේ. එතකොට ඒ දරුවන්ට මම මෙතන අවස්ථාව කරගන්නවා අපේ උත්මාචාරය පුද කරන්න. ඉතින් ඒ හොයන්නෙත් මේකට විසඳුමක් නේ. ඒ හොයන්නේ මේ විසඳුමන්නේ. ඔදිවා රාත්‍රියේ ජීවිත ගැන දැන් ඇත්තටම කියනවා නම් මට මේක කියන්නත් ඕන. ඊයේ පාන්දර 1ට මට ආපු පණිවිඩයක් මම බෙදා හැරියා. මොකද ඒකද කියලා තුන 2යි 4යි අතර මේ දරුවන්ට මෙහෙම ප්‍රහාරය ඇත්ත වෙන්න පුළුවන් බොරු වෙන්න පුළුවන්. හැබැයි ඒක ටිකක් මේ අපේ ඉන්න යුද හමුදාපතිතුමත් එක්ක කතා කරලා තමයි මේ පණිවිඩේ මම කතා කරා කියන හින්දා මමත් රෑ 1ට 2ට බෙදා හැරියා. මේ පුළුවන් අයට ඇරියා මේක බෙදා හරින. මොකද අපිට ඒ තරුණ ජීවිත වටිනවා. ඕන් අරගල කරන්නේ නිගායිද අරගල කරන්නේ. Tamange ජීවිත පරදුවට තියලා. ඉතින් ඒකත් මේ ප්‍රශ්නෙට විසඳුමක් හොයන්නේ. දැන් සාමික ඇහුවා වගේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ඕන් හොයන්නේ. ඉතින් අර අපිට නෛතික විදිහට තියෙන ව්‍යවස්ථාව වෙනස් කරන තමයි මෙතෙන්ට යන්න තියෙන්නේ. හොඳයි. කොහොම කෙටි වෙලාවක් අපිට තව දුරටත් තියෙන එකකින් අපි අවසන් වටයකට යන්න ඕන අධ්‍යක්ෂතුමනි. මම කැමතියි ඔබතුමගෙන් පටන් ගන්න අපි මේ අවසන් වටේ කියලා අපි අධ්‍යක්ෂතුමාගෙන් හොඳ අවසනයක් ලබා ගමු. මම අමුතු ප්‍රශ්නයක් අහන්නේ නැහැ. හැබැයි කිසියම් සංක්ෂිප්තයක් එක මොකද්ද දෙන්න තියෙන පණිවිඩයක් පැත්තෙන් පාලකයන්ට අනිත් පැත්තෙන් දේශපාලන අධිකාරියට එළියට බහින තරුණයෝ අර මෙතුම කිව්වා වගේම ඔවුන්ගේ ජීවිත හරි වටිනවා අපිටනේ. ඒ වගේම මේක ප්‍රචණ්ඩත්වයට යන්නේ නැතුව කොහොමද මේක බේර ගන්න පුළුවන් මේක ලොකු සහනයක් එක පැත්තකින්. හැබැයි වුන් අර වගේ විවිධාකාර කැපකිරීම් ඔස්සේ වුන් කොහොම හරි කියන්නේ සමහර දේශපාලන පක්ෂ වලටත් එහා ගිහිල්ලා. අතට වුන් ඉස්සරහට ගිහිල්ලා තියෙනවා. කොහොමද අවසන් කරන්නේ? ඔව් චාමික මහත්තයා. ඇත්තටම එතන නිර්පාක්ෂික අරගලයක් කියනට වඩා ඒක බහුපාර්ශ්වීය අරගලයක් කියලා කියන්න මම කැමතියි. මොකද සියලු දෙනාම ඒක නියෝජනය කරනවා. මොකද එතන කවුරුත් දේශපාලන පක්ෂයකට ඡන්දෙ දුන්නේ නැති කෙනෙක් නෑ. හැම විශේෂයෙන්ම උතන ඉන්නවා මේ පවතින ආණ්ඩුවට ඡන්දෙ දුන්න පිරිසක්. මොකද ඔවුන්ට දැන් මේ වෙනකොට තේරිලා තියෙනවා Taman රැවටුණා කියලා. අර අපේ අධ්‍යක්ෂකතුමා කිව්වා වගේ සමහර කූට මාධ්‍ය ආයතන කිහිපයක් මේ රාජපක්ෂවරු හරි දක්ෂයි කොහොමත් මිනිස්සු රවට්ටන්න ඒ රැවට්වීම තවත් යථාර්ථයක් බවට පත් කළා. මේ සමහර මාධ්‍ය ආයතන හැසිරීලා සමහර ආකාරයේ ප්‍රචාරණ දේවල් කරන මේ රටේ ජනතාව ඇත්තටම රැවටීමකට ලක් වුණා කියලා දැන් වුන් තේරුම් ගන්න තියෙනවා. ඒ නිසා මෙතන බහුතරයක් මම දැක්ක විශේෂයෙන්ම හෝමාගම නගරේ මේ එක් දිනයක අරගලයක් පැවතුණා. ඒ අරගලයට අපි සහභාගී වුණා හෝමාගම ජනතාව විදිහට. නමුත් එතන බහුතරයක් මම දන්න සමහර අවස්ථාවල මේ පොදු ජන පෙරමුණට නිවසේ රැස්වීමක් පවත්වපු
ඒ වගේ අය තමයි ඒ ස්ථානයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Taman රැවටුණා කියලා ඇත්තටම දැනගෙන එළියට බහපු පිරිසක් තමයි එතන ඉන්නේ. තවත් මේ අරගලයේ ප්‍රතිඵලය යථාර්ථයක් බවට පත් වෙන්න නම් මේකට අපි විසඳුමක් හොයන්නේ කොහොමද? මේ විසඳුම මම හිතන විදිහට පාර්ලිමේන්තුව තුලින්ම මේ වෙලාවේ අපි ලබා ගන්න ඕනි මූලිකවම විසඳුමක්. මොකද අපිට මහපාරේ අරගල කරාට ඒකට විසඳුම අපිට මහපාරේ ගන්න බෑ. අපේ රට පවතින නීතියත් එක්ක සවැදිව ගෙනියන්න ඕනි. මේ නීතිය අනුවම මොකද මේ පාර්ලිමේන්තුව කියන්නේ මහජන නියෝජනය පරමාධිපත්‍ය බලය තියෙන මහජනතාවට. ඉතින් ඒ මහජනතාව විසින්ම පත් කරලා යවපු මේ පාර්ලිමේන්තුවේ තුලින් තමයි මං හිතන විදිහට මේකට විසඳුම අවසාන වශයෙන් හොයන්න වෙන්නේ. ඒ එක්කම මේ විසඳුම හොයනකොට මම හිතනවා මෙතන ප්‍රධානම ගැටලුව උනේ මේ කිසිම කාර්ය සාධනයක් නැති මේ කාර්ය සාධන හැකියාවක් නැති පුද්ගලයන් තනතුරු වලට පත් කිරීම නිසා තමයි මේ අර්බුදයේ මූල බීජය ඇති වුනේ. මේ වර්තමානයේ අර්බුදයේ මේ ජන අරගලවල අර්බුදේ නම් කුසගින්න. දැන් මේ කුසගින්නට විතරක් බේත් කරලා මේ අරගලය නවත්තන්න බෑ. මිනිස්සුන්ට කුසගින්නට කන්න දුන්න කියලා අර ඔබතුමා ඉස්සෙල්ලා කිව්වා වගේ මේ මම හිතන්නේ දැන් කන්න දීම විතරක් මේ අරගලය නවත්තන්න පුළුවන් මට්ටමකට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මේ අවස්ථාවේදී මම යෝජනා කරන්න කැමති මේ රටේ සියලුම දේශපාලන පක්ෂවලට මොකද එක්කහුව වෙන්න පුළුවන් අවස්ථාවක්. මොකද අපි රටක් විදිහට අර්බුදයකට ලක් වෙලා තියෙන්නේ. සමහර අවස්ථාවලදී අපි දකිනවා එහා ගෙදර ඉන්නේ වෙන ආගමක වෙන ජාතිකයෙක්ද එහෙම බෙදිලා ගිහිල්ලා අපිට ප්‍රශ්න එන්නේ. අපි හැමදෙනාටම ඉන්නේ එකම ප්‍රශ්නේ. සමහර ප්‍රබල දේශපාලඥයින්ට නොවුනට පළාත් පාලන මට්ටමින් පළාත් සභා මට්ටමින් ඉන්න සමහර දේශපාලඥයින්ට අපිට වඩා අර්බුද තියෙනවා. ඒ නිසා දේශපාලන මතිමතාන්තර පොඩ්ඩක් පැත්තකින් තියලා මේ වෙලාවේ අපි රටක් විදිහට එකට එක්කහුව වෙලා මේ රටේ ඉදිරියට යන්න මේ රට අපිට ගොඩනගන්න මේ රටේ අපේ අනාගත දූ දරුවන්ට මේ රට ඇත්තටම ඉන්න හිතෙන් රටක් බවට පත් කරගන්න අපි ඉදිරියට එක්කහුව වෙලා කාර්ය සාධනයක් සහිත පුද්ගලයන් තනතුරු වලට පත් කළා. මොකද ඇත්තටම අපි බැලුවාම අවුරුදු 30 40ක් පාර්ලිමේන්තුව නියෝජනය කරපු සමහර පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඉන්නවා. සමහර ඇමතිවරු ඉන්නවා. උදේට ඇවිල්ලා පාර්ලිමේන්තුවේ පොඩ්ඩක් වෙලා ඉඳලා හොඳට නිදාගෙන ගෙදර යන අය ඉන්නවා. සමහර අමාත්‍යාංශ බාර අරගෙන දවල්ට ටිකක් නිදාගෙන ගෙදර යන අය ඉන්නවා. එහෙම කෙනෙක් ආයෙපත් වුණා කියලා මේ ජනතාව මහපාරට බැහැලා මේ කරන අරගලයෙන් බලාපොරොත්තු වෙන අරමුණ ඉෂ්ට කරගන්න බෑ කියන එකයි මගේ හැඟීම. ඒ නිසා හරි තීරණ අරගෙන ඍජු ප්‍රතිපත්ති ගරුක විදිහට මේ රට ගොඩනගන්න පුළුවන් හරි දැක්මක් තියෙන වැඩක් කරලා වැඩ කළා කියලා අපි දන්නේ. ඒ කියන්නේ වැඩ කරලා පෙන්නපු කෙනෙක්